खुद्दक निकाय तेर अपदानय पटम भाग एक बुद्ध वाग्गेय एक बुद्ध अपदानय नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स ए भाग्यवत् अरहत् सम्मा संबुदुरजानन वहांसेट मागे नमस्कार वेवा वेदेहि पुत्र आनंद इस्तवीरते में देवरां वेहरेहि वेडवसन्नावु बुदुरजानन वहांसेगेन वीर्यान वहांस किनम हेतुवकिन सर्वज्ञ बुदुवरयो वेत्तै नमस्कार पेरटुव विचालसेक एकालिहि महा ऋषिवु सर्वज्ञ बुदुरजानन वहांसे सुंदरवु आनंद इस्तवीर्यान वहांसेट पेरबुदुवरयान विषेहि करण लद पुण्य संभार अति सर्वज्ञ शासन विषेहि नोलबन लद मोक्ष अति अति सियुम नुवनिन युत एम प्राज्ञयो एकि सम्यक संबोधियम अरमुनु कोट महत्व धैर्यन कल पेतुमिंद वडन लद प्रज्ञावेहि बलेन्द सर्वज्ञ भावेट पेमिनेहि यै मधुर स्वरेन वदालसेक असंख्य गणन बुधवरयो वेति ममद एकी पेरबुधवरयान इदिरेहि सितिन्म एम उतुमान मेन वी बुधुभव पेतीमि तवद बुद्ध अपदानयान पिरिसिदु सितिन् युतुव असाव समतिस् पेरुम पिरु असंख्य गणन बुधवरयो वेति श्रेष्ठ बुधवरयान वहांसेलागे सर्वज्ञता ज्ञानयटद श्रावक संघया सहित बुधवरयान वहांसेलाटद दोहत एक्कोट नवतत हिसनमा वेंदीम कलेमी अतिताक बुद्ध श्रेष्ठयान हि अहसहि वूद पोलवेहि वूद अनंत वू रत्नयान सितिन इटा मागे प्रसादे हात पस रस कलेमी एहि रिदियन करन लद्दा वूद सत्रुवनिन करन लद्दा वूद नोएक महल अति अहसट उस्वी नगी बबलन प्रासादयक मेवीमी एम प्रासादय दिगु पललट सरलन से मनवीन कल बेदुम अति वटिना तोरन वलिन हा सुदु कुडवलिन बबलन रुवनिन मुआ दव वललु अति विसुतुरु कनुवलिन युक्तविय एहि पलमुयनि मालय पिरिसिदु वलाकुलक्से मनोन्य वेरलु मिनियन करन लद पोलव अत्ते विय जले हटगन्ना पियुम वलिन गवसी गत उतुम स्वर्णमय भूमियन गेंद युक्त विय एतम भूमिहु मनहर लेस पबलुयन कल पति अति पबलुवेन वूवाहुद अनिकक रणपह अत्तावुद तवेकक रतिदु गौवन्गे पहयट बंदु पहयन युक्त वूवाहुद दस दिगुन बबुलुवति मनवीन गृहा द्वारद पिटतट निरागिय प्रमुख शालावन एनाम गेवल इदिरिये बेंदिशालाद सी मेदुरुद मनहर मुतुलैल्वलिन हा सुवंद दममिन गेवसी गत वेदिका सतरग्द एहिविय एम प्रासादय सत्रुवनिन शोभावत कल नील कह रतु सुदु हा अमिश्व काल वर्णयद अति उतुम कुलु गेवल वलिंद समन्वितविय उडुकुरुव पिरिपुन आयुरिन कल पियुमिंद विशाल मृगयन हा पक्षीन रूसटहान वलिंद बबलन पिता उस्बविन पिलिमिबुवु नकत्तरुवलिन गवसीगत चंद्र सूर्यन गेंद अलंकारविय रान किकिनियन युत रुवान दलिन गवसुनु मनहर रानमाल दम हु वायु वेगेन शब्द पवत्वती मदटिय रतु कहा दंबरन हा ननवदारुम सायमिन पवनलद ओसवनलद्दावु दजमालावो वेति एहि रिदियन कल पुवरुद नील मिनियन द रंग मिनियन हा कबरवन मिनी आदियन कल पुवरु एति सिउम कासीसालु अतुला नाना सायनयन्गेन विसितुरुविय कंबिलिद दुहुल पटद चीन पटद
පත්තුන්න දේශේහි කළ පටද පඬුවන් පටද යන මෙයින් කළ ප්‍රාවරණයන්ගෙන් විවිධ ඇතිරිලි ඇති සියලු අසුන් මම සිතින් ඊටා පැනවීමි ඒ ඒ භූමීන්හි රත්නමය කර්ණිකාවන්ගෙන් ශෝභාවත් රන්මිණියන් කළ දඬුවැට පහන් දරන නොයෙක් සිය ගණන් ජනයෝ සිටිති එහි නුවර දොර හොබවනු වස් සිට වූ යකඩ කණුද ස්වර්ණමය වූ ජාම් භෝජනද ස්වර්ණමය වූ කිහිරි කදිර දාරුම වූ එනම් රිදී රජතමය වූ තොරන් හුද බබලති එම පහය මැනවින් බෙදූ බොහෝ ජනෙල් හා අගුළු වලින් විසිතුරු විය නොයෙක් පියොම් උපුල් වලින් යුත් පෙදෙස තැබූ පූර්ණ ගටයෝද එහි වෙති අතීතේ වූ ශ්‍රාවක සංඝයා සහිත ලෝකනායක සම්‍යක් සම්බුදුවරයන්ද එසේම ශ්‍රාවක සමූහය සහිත පසේ බුදුවරයන්ද පියවි සටහනින් මවා ශ්‍රාවකයන් සහිත එම බුදුවරු එකී දොරටුවෙන් ප්‍රාසාදයට ඇතුළුව ආර්ය සමූහව ස්වර්ණමය පීඨෙහි වැඩහුණහ මෙකල ලෝකෙහි අනුත්තර වූ යම් බුදු කෙනෙක් වෙද්ද එසේම අතීතේහි වූවාහුද ඒ සියලු බුදුවරයෝම මේ ප්‍රාසාදයට වැඩම වූහ තමන් විසින්ම ගුරු උපදේශ විරහිතව ධර්මය අවබෝධ කරගත් පස්මරුන් දිනු අතීතේහි හා වර්තමානයේහි වූ නොයෙක් සිය ගණන් පසේ බුදුවරුද මේ පහයට වැඩම කළහ දිව්‍යමය වූද මනුෂ්‍යමය වූද කපෘක් බොහෝ වෙති ඒවායින් සියලු වස්ත්‍ර ගෙනවුත් තුන් සිවුරින් උන්වහන්සේලා හඳවමි කෑයුතු වූද බුදිය යුතු වූද රසවිඳ ගත යුතු වූද සමෘද වූ ආහාර පානයන් මනෝඤ්ඤ වූ මිනිමුවා පාත්‍රයෙන් පුරවා මම උන්වහන්සේලාට දුනිමි ඒ දිව්‍ය වස්ත්‍ර වැනි මට සිලුටු සිවුරු දරුවා වූ මී හකුරු තලතෙල් හා මී පැණියෙන් ද යන මෙකී උතුම් ආහාර පානයන්ගෙන් තෘප්ති වූ ඒ සියලු ආර්ය සමූහයා ගුහාවන්හි සයනය කරන කේශර සිංහයන් මෙන් රත්න ගෘහයට පිවිස මාහගි සයනයෙහි සිහියෙන් යුතුව සීහසෙයියාවෙන් සතපුනාහ ඉන් නැගිට සයනෙහිම පළඟක් බැඳ වැඩහිඳ සියලු බුදුවරයන්ට අරමුණු වූ ධ්‍යානයට සමවන්හ එසේ බුදුවරයන් අතුරෙන් ඇතැමෙක් දහම් දෙසති කෙනෙක් ධ්‍යානයෙන් උපදවාගත් ඉර්දීන් දක්වති අයෙක් පංච වසීන්ගෙන් වශයෙන් වසඟ කළ අභිඥාවන්ට සමවදිති අනේක ශතසහස්ත්‍ර සංඛ්‍යාත නොයෙක් ඉර්දී කරති ඒ පසේ බුදුවරු සර්වඥතා ඥානයට ගෝචර වූ ප්‍රශ්න අනෙක් බුදුවරුන්ගෙන් විචාරත් ඔවුනොහු විචාරත් ගැඹුරු වූද කරුණු ප්‍රඥාවෙන් අවබෝධ කෙරෙත් ශ්‍රාවකයෝ බුදුවරුන්ගෙන් විචාරත් බුදුවරු ශ්‍රාවකයන්ගෙන් විචාරත් ඔවුනොහු විචාරත් ඔවුනොවුන්ට පිළිතුරු දෙත් සම්‍යක් සම්බුදුවරුද පසේ බුදුවරුද ශ්‍රාවකයෝද පිරිවර ජනයාද මෙසේ ස්වකීය කැමැත්ත පරිදි එම වෛජයන්ති ප්‍රාසාදේහි ඇලී වෙසෙති රන් දැල් පේලි ඇති සප්ත රත්නමය චත්‍ර එල්බා සිටිත්වා මුතුදැලින් එල්බුණු සියලු චත්‍ර මාගේ මුදුනෙහි හිසට දරත්වා යැයි සිතූ කෙනෙහි එසේ පහළ විය රුවන් තරුවෙන් විසිතුරු රෙදිවියන්ද එසේම විසිතුරු මල්වියන්ද යන මේ සියල්ල මාගේ මුදුනෙහි දරත්වා මාලා දාමයන්ගෙන් ගැවසීගත් සුගන්ධ දාමයන්ගෙන් ශෝභිත වූ රෙද්දෙන් කළ මාලාවන්ගෙන් ආකූල වූ රත්න මාලාවන්ගෙන් අලංකෘත විසිතුරු මල්වලින් ගැවසීගත් සුවඳ දුම්ගැන් වූ සුවඳ පසඟුල් කළ රන්වියනින් වැසූ පියුම් උපුල් වලින් ගැවසීගත් සිව් දිගෙහි වූ පොකුණු පියුම් රොණින් හා රජසින් ස්වර්ණ වර්ණව වැටහෙත්වා මාගේ වෛජයන්ත ප්‍රාසාදයේ සියලු ගස්වල මල් පිබිදෙත්වා ඒ මල් තෙමේම ගිලිහි පහය මතුයෙහි විසිරෙත්වා
එහි මොනරු නටත්වා දිව්‍ය හංසයෝ ශබ්ද කරත්වා කුරුවි කෙවිල්ලෝද හාත්පස වෙසෙන සෙසු පක්ෂි සමූහයාද නාද කෙරෙත්වා පහය හාත්පස සියලු බෙර වැයෙත්වා සියලු වීණා ගැයෙත්වා හැම සංගීතයක්ම පවතිත්වා සියලු බුද්ධ ශ්‍රේෂ්ත්‍රෙහිද ඉන් පිටත් සක්වලෙහිද මහත් වූ පළුදුන වූ ප්‍රභාවත් රන්වන් වර්ණයෝ වෙත්වා ප්‍රදීප වෘක්ෂයෝ දැල්වෙත්වා දස සහශ්‍රී ලෝකධාතුන්ගේ සමූහයම ඒකාලෝක වෙත්වා නිලියෝද මොවින් ශබ්ද පවත්වන්නෝද නර්තනය කෙරෙත්වා නොඑක් වර්ණවත් දිවි අප්සරා සමූහයා ප්‍රකටව පෙනෙත්වා ගස් මුදුනෙහිද පර්වත මුදුනෙහිද සිනේරු පර්වත මුදුනෙහිද පංච වර්ණයෙන් විසිතුරුව සියලු දජ ඔසවමි දිව්‍ය මනුෂ්‍ය ආදී සංසිඳි සත්වයෝද අසඤ්ඤ සත්‍යෙහි වූ අසඤ්ඤී සත්වයෝද යම්තාක් වෙත්නම් ඒ සියල්ලෝ මා විසින් කරන ලද එකී පුඤ්ඤඵලය අනුමෝදන් වෙත්වා මා විසින් කරන ලද පින් යම් දිව්‍ය මනුෂ්‍ය නාගාදී කෙනෙකුන් විසින් මැනවින් දැනගන්නා ලදද ඔවුනට මා විසින් පින දෙන ලදී මා විසින් ඒ කරන ලද පින දුන් බව යම් කෙනෙක් නොදනිත් නම් දෙවිවරු ගොස් ඔවුන්ට එය දැන් වූහ ආහාර හේතුවෙන් ජීවත් වෙන සියලුම ලෝකවාසී සත්වයෝ මනහර බොජුන් මාගේ පුණ්‍ය ඉර්දියෙන් ලබත්වා පිරිසුදු සිතින් යම් දානයක් මා විසින් දෙන ලද නම් එහි අනන්ත චේතනාවන්ගෙන් සතුට ඉපදවීමි සියලු සම්බුදුවරයෝද පසේ බුදුවරයෝද බුදු සව්වෝද මා විසින් පුදන ලදහ මැනවින් කළ ඒ පිනින්ද ප්‍රාර්ථනාවන්ගෙන්ද මම මිනිස් සිරුර හැර තවුතිසා දෙව්ලොව ගියමි දෙව් මිනිස් දෙගතිය දනිමි ඉන් පිටත් අනික් ගතියක් ගැන නොදනිමි එය සිතින් කළ පැතුමෙහි ඵලයයි දෙව්ලොව උපන් කල්හි දෙවියන්ට ශ්‍රේෂ්ඨ වෙයි ඉදින් මිනිස් ලොව උපන් කල්හි මනුෂ්‍යයන්ට ශ්‍රේෂ්ඨ වූ රජ වෙමි රූපලක්ෂණයෙන් සමන්විත වූයේ අසමු වූ ප්‍රඥාව ඇත්තේද වෙයි ශ්‍රේෂ්ඨ වූ නානා ප්‍රකාර භෝජනද බොහෝ වූ සත් රුවන්ද නානා ප්‍රකාර පට්ට කෝසෙය්‍ය ආදී වස්ත්‍රද මා වෙතට අහසින් වහා පැමිණෙයි පෘථුවිය පර්වතය ආකාශය ජලය වනය යන මේ යම් යම් තැනකට අත පොවමි නම් ඒ හැම තැනකින්ම මා වෙත දිව බොජුන් පහළ වෙයි එසේ ඒ පෘථුවි ආදී අත පෙවූ හැම තැනකින්ම රුවන්ද සියලු සුගන්ධ වර්ගද යානා මාලා අලංකාරයන්ද සියලු කන්‍යාවන් හා මී සකුරුද කෑමද මා වෙත පහළ වෙති ශ්‍රේෂ්ඨ වූ සම්‍යක් සම්බෝධියට පැමිණීම පිණිස දුගී මගී යාචකාදීන්ට මම උතුම් දන් දෙමි ඝන බහල ශෛල පර්වත ගර්ජනය කරවමින් දෙවියන් සහිත ලෝකයා සොම්නස් කරවමින් මම ලොවෙහි බුදු වෙමි ලොවෙහි දස දිගට යන්නහුට කෙලවරක් නැත ඒ දිශාවෙහිද බුද්ධ ක්ෂේත්‍රයෝ අනන්ත වෙති ඒ සක්විති රජ වූ කල්හි චක්‍ර රත්න ආදීන්ගේ ආලෝක රැස් විහිදුවමින් ප්‍රකට විය මේ දස දහසක් සක්වල අතුරෙහි රැස් සමූහය අධික විය මෙපමණ වූ ලෝක ධාතුන්හි සියලු දෙනා මා දකිත්වා සියලු දෙනා සතුටු වෙත්වා එසේම සියලු දෙන මා අනුගමනය කෙරෙති බඹලොව දක්වා වූ හැම දෙනම මා අනුගමනය කෙරෙත්වා විශිෂ්ට වූ මధుරනාදයෙන් දෙව් බෙර ගැසීමි මේ දස දහසක් සක්වල ඇතුළත සියලු ජනයෝ මිහිරි නාදය අසත්වා දහම් වැසි වස්නා කල්හි සියල්ලෝ ආශ්‍රව රහිතයෝ වෙත්වා මේ ජනයා අතරෙහි යමෙක් පච්චිමක එනම් අඩු ගුණ ඇත්තෝ වෙත්නම් ඔවුහු සෝවාන් වෙත්වා දන්දී නිරවශේෂයෙන් සිල්පුරා ගෘහ අභිනිෂ්ක්‍රමණය කොට සම්‍යක් සම්බෝධියට පැමිණෙමි නැනවතුන් විචාරා උතුම් වීරිය කොට ශාන්ති පාරමිතාව පුරා බුදු බබට පැමිණියමි ශ්‍රේෂ්ඨ අධිෂ්ඨානය කොට සත්‍ය පාරමිතාව හා මෛත්‍රී පාරමිතාව පුරා
සම්්‍යක් සම්බෝධියට පැමිණෙමි. ලාභය අලාභය සැප දුක සම්මානය අවමානය යන මේ සියලු තන්හි සමසේ උපේක්ෂා පාරමිතා පුරා බුදු බවට පැමිණෙමි. කුසීත බව බය වශයෙන්ද වීරිය ෂේම බව හෙවත් ආරක්ෂා ස්ථානයේ වශයෙන් දැක පටන්ගත් වීරය ඇත්තෙක් වී වීරය ඇත්තෙක් වව් මෙය බුද්ධ අනුශාසනයයි. විවාදය බය වශයෙන්ද අවිවාදය ෂේම වශයෙන්ද දැක සමගිව සිලිටි මෘදු ගුණ ඇත්තෝ වව් මෙය බුද්ධ අනුශාසනයයි. ප්‍රමාදය බය වශයෙන්ද අප්‍රමාදය ෂේම වශයෙන්ද දැක ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වඩව් මෙය බුද්ධ අනුශාසනයයි. නොයෙක් සියදහස් ගණන් පසේ බුදුවරුහුද රහත්හුද රැස් වූහ. ඒ බුදුවරයන්ද රහතුන්ද වඳිමින් නමස්කාර කරව්. මෙසේ බුදුවරයෝ චිත්ත විෂය ආතික ක්‍රාන්තයහ. බුද්ධ දේශිත ධර්මය චිත්ත විෂය ආන්ත්‍රිකාන් ක්‍රාන්තයහ. චිත්ත විෂයාන්ත්‍රි ක්‍රාන්ත වූ බුදුන් කෙරෙහි හා ධර්මය කෙරෙහි පැහැදුන වුන්ට ලැබෙන විපාකයද චිත්ත විෂයාන්තික ක්‍රාන්ත වේ. හෙවත් සිතා අවසන් කළ නොහැකි වේ. මෙසේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ චරිතය පවසන සේක් බුද්ධ අපදානය නම් වූ ධර්මපරියාය වදාළ සේක. බුද්ධ අපදානය නිමි. කුද්දක නිකාය තේර අපදානය පඨම භාගෝ බුද්ධ වග්ගය දෙක පච්චේක බුද්ධ අපදානය. අනතුරුව ප්‍රත්‍යේක බුද්ධ අපදානය අසව්. වේදේහි පුත්‍ර ආනන්ද ඉස්තවීරතෙමේ දෙවුරම් රෙහෙර වැඩවසන්නා වූ බුදුරජාණන් වහන්සේගෙන් වීරයන් වහන්ස කිනම් හේතුවකින් ප්‍රත්‍යේක බුදුවරයෝ වෙද්දැයි නැමදුම් පෙරටුව විචාලසේක. එකල්හි මහා ඍෂි වූ සර්වඥ බුදුරජාණන් වහන්සේ සුන්දර වූ ආනන්ද ඉස්තවීරයන් වහන්සේට පෙරබුදුවරයන් විෂයෙහි කරන ලද පුණ්‍ය සම්භාර ඇති සර්වඥ ශාසන විසෙහි නොලබන ලද මෝක්ෂ ඇති අති සියුම් නුවණින් යුත් එම ප්‍රඥයෝ එම සංවේගයම මුල්කොට බුදුවරුන්ගේ අවවාද අනුශාසනාවන් රහිතව ස්වල්ප මාත්‍ර වූද අරමුණක් හේතු කොටගෙන පසේ බුදු බවට පැමිණෙත්‍යයි මధుර ස්වරයෙන් වදාළසේක. සකල ලෝකේහි සර්වඥ බඳු වූ මාහැර පසේ බුදුවරයන් සමග සමාන නොවූ අනෙකෙක් නැත. ඒ පසේ බුදුවරන්ගේ ගුණයන් පිළිබඳ ලේෂ මාත්‍රයක් මම දැන් තොපට මැනවින් දේශනා කරමි. පරෝපදේශ රහිතව තෙමේම අවබෝධ කරගත් පසේ බුදුවරයන්ගේ මිහිරි වූ උදාන වාක්‍යයෝ කුඩා මීවදයක් මෙන් මිහිරි වෙති. අනුත්තර වූ නිර්මාණ සංඛ්‍යාත ඖෂධය පතන තෙපි සියල්ලෝම මනාකොට පහන් වූ සිත් ඇතිව එය අසව්. එහි රැස් වූ පසේ බුදු බවට පත් උතුමන්ගේ පිළිවෙලින් කළ යම් ප්‍රකාශයෝ වෙත්නම් හේ මෙසේය. කාමයන් පිළිබඳ යම් ආදීනවයක් වෙත්නම් එයද නොඇලීමට කරුණක් වූ යමක් වී නම් එය දැක උන්වහන්සේලා ප්‍රත්‍යේක සම්බෝධියට පත් වූහ. තෘෂ්ණාවෙන් රැඳී යුතු වස්තුකාම ක්ලේශකාමයන්හි නොරැවටුණු පැනවතුන් වූවාහු ඇලෙන ස්වභාවය ඇති ලෝකෙහි නොඇලෙන සිත් ඇත්තාහු කෙලෙස් දුරුකොට දෙසට මිසදිටු ජයගෙන මේ උතුමෝ එම හේතුවෙන් ප්‍රත්‍යේක සම්බෝධියට පැමිණියාහුය. සියලු සත්වයන් විෂයෙහි හරණා ලද දඬුවම් ඇති එම සත්වයන් අතුරෙන් කිසිදු කෙනෙකුට හිංසා නොකරන්නේ මෙත්සිත්තින් පතුරුවාලු හිතානුකම්පා ඇත්තේ එම පසේ බුදු රජතෙමේ කඟවේනෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය. සියලු සත්වයන් විෂයෙහි හරණා ලද දඬුවම් ඇති එම සත්වයන් අතුරෙන්
කිසිදු කෙනෙකුට හිංසාද නොකරන්නේ පුත්‍රයා ගැන පවා බලාපොරොත්තුවක් නොතබන්නේය. සහායයන් ගැන කියනුම කවරේද? කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. හටගත් සංසර්ග ඇතිහුට ඒ හේතුවෙන් ස්නේහය උපදී. ඒ ස්නේහය අනුව යන්නහුට මේ දුක ඇතිවෙයි. ස්නේහෙන් හටගත් ආදීනව දකින්නේ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. සහෘද වූ මිත්‍රයන්ට අනුකම්පා කරන්නේ මිත්‍රයා හා පිළිබඳ සිත් ඇති බව හේතු කොටගෙන තමාගේ දෙලෝ අභිවෘද්ධිය පිරිහෙලා ගනී. සන්තවයෙහි ඇති මේ බය දක්නේ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. යම්සේ එකට ගෙතුනා වූ විශාල හුණ පඳුරක් මෙන් පුත්‍ර ධාරාවන් කෙරෙහි යම් ස්නේහයක් වී නම් හුණු කිල්ලක් මෙන් නොයැලෙන්නෙක් කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. යම්සේ පඟද මුර්ගයා උයනෙහි රැහැන් ආදියකින් නොබදනා ලද්දේ යම් කැමති තැනකට ගොදුරු පිණිස යේද නුවණැති මනුෂ්‍ය තෙමේ ස්වෛරී බවද එසේම දක්නේ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. මිතුරන් මැද සිටින විටද දිවා සනෙහිද මහා උපට්ඨාන සංඛ්‍යාත සිටීමෙහිද උද්‍යාන ගමනෙහිද ජනපද චාරිකාවෙහිද යන මේ අවස්ථාවන්හිදී ඇමතීම ඇතිවෙයි. අපරාධීන වූ ස්වෛරී බවෙහි අනුසස් දක්නේ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙයි. සහායයන් මැද සිටින විට කායික වාචසික ක්‍රීඩාවෝද පංචකාම ගුණික රාගයෝද වෙති. එසේම පුත්‍රයන් කෙරෙහි ප්‍රේමයද අධික වෙයි. එහි ඇතිවන ප්‍රිය විප්‍රයෝගය පිළිකුල් කරනුයේ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. යථාලාභ වශයෙන් සන්තෝෂ වන්නන් සමග සිව් දිගෙහි වූ සත්වයන් හා සංස්කාරයන් සමග බය වශයෙන් නොගැටෙන්නේ වෙයි. කාය චිත්ත දරතයන් එනම් වෙහෙසීම් ඉවසනු සුළු ලොමු දැහැ ගැනීම් නැත්තේය. කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. දෙකට පලා දැමූ කෝවිලාර එනම් කෝ කල්ලීල පත්‍රයක් මෙන් මාර්ගවීරියෙන් යුත් වීරතිමේ ගිහි සලකුණ එනම් ව්‍යංජන හැරදමා ගිහි බැඳුම් සිඳ කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙයි. ධෛර්යවත් වූ ආර්පණා උපචාර සමාධීන්හි යෙදීම් වශයෙන් යහපත් විහරණ ඇති සමග හැසිරෙන්නා වූ ප්‍රඥා මිත්‍රයෙකු මෙන් ඉදින් ලැබෙන්නේ නම් සියලු කරදර මැඩගෙන සිහියෙන් යුතු වූයේ ඔහු සමග සතුටුව හැසිරෙන්නේය. ධෛර්යවත් වූ ආර්පණා උපචාර සමාධීන්හි යෙදීම් වශයෙන් යහපත් විහරණ ඇති සමග හැසිරෙන්නා වූ ප්‍රඥා මිත්‍රයෙකු මෙන් ඉදින් නොලැබෙන්නේ නම් යම්සේ රජතෙමේ ජයගත් රට උවදුරු සහිතයි සිතා හරන්නේද එසේම මහ අරණෙහි ඇත් රජෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය. ඒකාන්තයෙන් මිත්‍ර සම්පත්තිය ප්‍රශංසා කරමු. තමාට වඩා ගුණධර්මයන්ගෙන් ශ්‍රේෂ්ඨ වූවෝද සම වූවෝද සේවනය කටයුතු මිත්‍රයෝ වෙති. මෙබඳු මිතුරන් නොලබන වැරදි දිවි පෙවෙතින් උපදවාගත් ආහාරයෙන් නොයැපෙන බැවින් නිවැරදි භෝජනය ඇති හෙතෙම කඟවේනෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය. රන්කරුවෙකු විසින් මැනවින් නිමා කළ දීප්තිමත් රන්වලලු එක්තැන් වූ කල දෑතෙහි ගැටෙන අයුරුද එසේ එක්තැන් කොට වෙනම පවත්නා කළ නොගැටී ශබ්ද විරහිතව ඇති අයුරුද දැක කඟවේනෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය. මෙසේ දෙවැන්නෙකු සමග සල්ලාපයෙහි යෙදීමද ඇලීමද යන මේ දෙකම මතු ඇතිවන අධිගමයට අන්තරාය කරයි වශයෙන් මේ බය වශයෙන් දක්නේ කඟවේනෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය. වස්තුකාම ක්ලේශකාමයෝ විචිත්‍රයහ
මදුරය සිත් අලවන සුළුද වෙති විවිධ රූපයන් කරන කොටගෙන සිත් කලඹති කාම ගුණයන්හි ඇති මේ ආදීනව දැක කඟ වේණිකු මෙන් හුදකලාව හැසිරෙන්නේය පංචකාම ගුණය නොඑක් ව්‍යසනයන්ට හේතු වන බැවින් ඌව දුරකි ක්ලේශා රුචි වැගිරෙන බැවින් ගෙඩියකි ක්ලේශ අසුචි වැගිරෙන බැවින් ගෙඩියකි අවැඩ සිදු කරන බැවින් ඌව දුරකි නිරෝගී බව පැහැර ගන්නා බැවින් රෝගයකි හදවත විදින බැවින් උලකි දෙලොවම බය කරන බැවින් මහත් බියකි කාම ගුණයන්හි ඇති මේ බය දැක කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය සීතල උෂ්ණ බඩගින්න පිපාසාව අවු සුලංද දැහැලෙන බොන මැස්සන් හා සර්පයන්ද යන මේ සියල්ල මැඩ පවත්වා කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය මනවින් හටගත් ග්‍රීවා ඇති පියුමක් මෙන් මනහර සිරුරු ඇති බැවින් හෝ පදුම කුලේහි උපන් බැවින් පදූමී නම් වූ උදාර වූ ඇත් රජ තෙම හස්ති සමූහයා හැරදමා කැමති තාක්කල් අරණෙහි වසන්නාක් මෙන් කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය යමක් හේතු කොටගෙන ලෞකික සමාපත්තියට පැමිණෙම්නම් සමූහය සමග එක්වීමෙහි ඇලුනහුට ඒ සාමයික විමුක්ති නම් වූ ලෞකික සමාපත්තිය සිදු නොවේ. පසේ බුදුන් වහන්සේගේ මේ වචනය නිසා කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය. මාර්ග සම්‍යක් දෘෂ්ටියට ප්‍රතිවිරුද්ධ වූ දෙසට මිසදිටු උපුටා හරින ලදී. සෝවාන් මගට පත් බැවින් අවිනිපාත ධර්මයන් හෙවත් අපායගාමී නොවන ස්වභාවයෙන් නියත බවට පැමිණියේ ලබන ලද සෙසු මාර්ගඵලද ඇත්තේ අන්‍යන් විසින් මෙය සත්‍යයයි පෙන්වා නොමෙහෙවිය හැකි හෙවත් අනිකෙකුගේ මාර්ගෝපදේශකත්වයක් නොමැතිව උපන්නා වූ ප්‍රත්‍යේක බෝධි ඥානය ඇත්තේ කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය ලොල් නොවූයේ කුහක බැවින් තොර වූයේ රස තෘෂ්ණාවන් අනුභව කරනු කැමති බවනම් වූ පිපාසාවද අනුන්ගේ ගුණමකන ස්වභාවයද නැත්තේ සිත කය වචනයන් පිළිබඳ කසට හා මෝහයද හරණ ලද්දේ භවාත්‍රය පිළිබඳ ඇති තෘෂ්ණා විරහිත වූයේ කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය පවිටු මිතුරන් දුරු කරන්නේය අනර්ථයක් දක්නාසුළු කාය දුෂ්චරිත ආදී පව්වලින් යුතුව වෙසෙන දෘෂ්ටි වශයෙන් ඒ ඒ තැන්හි ඇලුනා වූ ප්‍රමාදයෙන් යුත් එබඳු වූ මිතුරන් තෙමේ සේවනය නොකරන්නේය කඟ වේණෙකු මෙන් හුදකලාව හැසිරෙන්නේය පරියාප්ති බහුශ්‍රුතත්වයෙන් හා ප්‍රතිවේද බහුශ්‍රුතත්වයෙන් යුත් එම පරියාප්තීන් හා අධිගමයන් පිළිබඳ වැටහීම් ඇති මිත්‍රයෙකු භජනය කරන්නේය ලොවෙහි ක්‍රීඩාවද රතියද කාම සුඛයද අනපේක්ෂිත වූයේ නුසුදුසුයැයි නොකොට සැරසීමට කරුණු වූ දෙයින්ද වෙන් වූයේ සත්‍යවාදීව කඟ වේණෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය පුත්‍රධාරාවන්ද දෙමව්පියන්ද ධනධාන්‍යද බන්ධූන්ද යන මේ කාම වස්තුන් පිළිබඳ ස්වකීය සීමාවෙහි ඇල්ම තිබූ අයුරින් අතහැර දමා කඟ වේණෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය මේ පංචකාම වස්තුන් නිසා ඇතිවන්නේ ඇල්මකි එහි ඇති සැපතද ආශ්වාදයේද ස්වල්පය එහි වූ දුකම වැඩිය නොනැත්තේ මේ පස්කම් සුවය මත්සයන් බඳින්නා වූ ඇමක් මෙන් සලකා කඟ වේණෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය දල පලාගෙන ගිය මත්සයෙකු මෙන් සංයෝජනයන් සිඳ දැවී ගිය තැනට ආපසු නොයෙන්නා වූ ගින්න යම්සේද එසේ කඟ වේණෙකු මෙන් හුදකලාවම හැසිරෙන්නේය
යටට හෙළන ලද බිදුම් ඇත්තෝ සමූහය සමග ඇල්ම සඳහා පිරිස් මැදට යාමෙහි ලොල් බව නැත්තේ රක්නාලද පසිඳුරන් ඇත්තේ රැකගත් සිතද ඇත්තේ අරමුණු විෂයෙහි කෙලෙස් වැගිරෙන ගතියන් තොර වූයේ කෙලෙස් ගින්නෙන් නොදැවෙන්නේ කඟවේනිකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. සිඳන ලද පත් ඇති පරසතුරුකක් මෙන් ගිහි ව්‍යංජන ලකුණු හැරදමා කසාවත් හැඳගත්තේ ගිහිගෙයින් නික්ම කඟවේනිකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. ලොල් නොවූයේ රසෙහි ගිජු බවක් නැත්තේ පෝෂණය කළ යුතු අනිකෙක් නැත්තේ ගෙපිලි වලින් පිණුසිඟා වඩනේ ක්ෂත්‍රිය කුලාදී යම් කිසි තැනක කෙලෙස් වශයෙන් නොයල් නුසිත් ඇත්තේ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. පංච නීවරණයන් සිතින්ම හැරදමා සියලු උපක්ලේශයන්ද දුරුකොට තෘෂ්ණා නොවූයේ කාමරාග නම් තෘෂ්ණා දෝෂය සිඳ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. ප්‍රථම ධ්‍යාන උපචාරෙහිදිම සොම්නසද තතිය ධ්‍යාන උපචාරෙහිදිම සුඛයද හරණා බැවින් පළමු කොටම සැපද දුකද ගැන නොබලා එසේම සොම්නස් දොම්නස් දෙකද හැර පංච නීවරණයන්ගෙන් හා විතර්ක විචාර ප්‍රීති සුඛයෙන් පිරිසිදු වූ උපේක්ෂාවෙන් යුත් චතුර්ථ ධ්‍යාන සමතය ලබා කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. නිවනට පැමිණීම සඳහා ඇරඹූ වීරය ඇත්තේ නොපසුබට සිත් ඇති කුසීත පැවැත්මෙන් තොර වූ වීරයෙන් ප්‍රතිපක්ෂ කෙලෙසුන් කෙරෙන් ඉවත් වූ මාර්ගක්ෂණයෙහි ස්ථීර ඥාන බලයට පැමිණියේ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. පටිසල්ලාන නම් කාය විවේකයේද ධ්‍යාන නම් චිත්ත විවේකයේද නොසීස් කරනුයේ විදර්ශනාවට එළඹිය යුතු ධර්මයන් විශේෂෙහි නිරතුරුව එම ධර්මයන්ට අනුව හැසිරෙන්නේ ත්‍රිවිධ භවයේහි ආදීනව මෙනෙහි කරන්නේ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. අප්‍රමාදව නිවන පතනුයේ කෙලතුළු නොවූයේ බහුශ්‍රුතව සිහි ඇතිව දහම් විමසීමෙන් ඇතිකරගත් අවබෝධය ඇත්තේ ආර්ය මාර්ගයෙන් නියත බවට පැමිණියේ සම්‍යක් ප්‍රධාන වීරියෙන් යුක්තව කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. ශබ්දයන් විශේෂෙහි තැති ගැනීමට පත් නොවන සිංහයෙකුමෙන්ද දලක නොබැදෙනු වාතයමෙන්ද කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. දාඨා බලය ඇති වේශයෙන් හා මැඩ පවත්වා හැසිරෙන සුළු මුර්ගරාජ වූ සිංහයෙකුමෙන් දුර සෙනසුන් සෙවුනේ කඟවේනෙකුමෙන් හුදකලාව හැසිරෙන්නේය. විරුද්ධ වූ ක්ලේශයන්ගෙන් මිදුනා වූ මෛත්‍රියද උපේක්ෂාවද කරුණාවද මුදිතාවද ආසේවණයට පහසු කල්හි සෙවුනේ සකල ලෝකවාසී සත්වයන් සමග විරුද්ධ නොවන්නේ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. රාග ද්වේෂ මෝහයන් හැර මාර්ගයෙන් දස සංයෝජනයන් සිඳ ජීවිතය සැකයට පත් කල්හි හෙවත් මරණාසන්නේහි තැති නොගන්නේ කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. මිත්‍රයන් කිසියම් ලාභයක් සඳහාම භජනයද සේවනයද කෙරෙත් එසේ ලාභාපේක්ෂාවක් නැතිව භජනය කරන මිත්‍රයෝ මෙකල දුර්ලභ වෙත්. මිනිස්සු ආත්මාර්ථකාමී කල්පනාවන්ගෙන් හා අපිරිසිදු කාය වචී මනෝකර්මයන්ගෙන් යුක්ත වූවාහුම එබැවින් කඟවේනෙකුමෙන් හුදකලාවම හැසිරෙන්නේය. වෙසසින් පිරිසිදු සිල් ඇති එසේම අතිපාරිශුද්ධ ප්‍රඥාද ඇති එකඟ සිත් ඇති නිදිමැරීමෙහි යෙදුනා වූ විදර්ශක වූ දසකුසල
චතුරාර්ය සත්‍ය නව ලෝකෝත්තර ධර්මයන් වෙසසින් දක්නාසුලු වූ මාර්ගාංග බොජ්ජංගයන් හා එක්ව යෙදුනා වූ ආර්ය ධර්මයන් විශේෂයෙන් දැනගත් ශුන්්‍යත අපනිහිත අනිමිත්ත නම් විමෝක්ෂයන් වඩා ඒ ප්‍රඥයෝ සර්වඥ ශාසනයෙහි ශ්‍රාවක බවට නොපැමිණෙත් ඔවුහු පරෝපදේශ රහිතවම තෙමේම අවබෝධ කරගත් පසේ බුදුවරයෝ වෙත් පුරණ ලද මහත් පුණ්‍ය සම්භාර ඇති බොහෝ වූ ධර්මකාය සම්පත් ඇති සිතේ එකඟකමින් යුත් සකල සංසාරය සැඩවතුර තරණය කළා වූ සොම්නස් සිත් ඇති පරමාර්ථය දක්නාසුළු වූ සිංහයකු වැනි වූයේද කඟවේනෙකු වැනි වූයේද වේ. සංසුන් ඉඳුරන් ඇති ශාන්ත වූ හා එකඟ වූ සිත් ඇති ප්‍රත්‍යන්ත ජනපද වැසි සත්වයන් විෂයෙහි පතුරුවන ලද මෛත්‍රී කරුණා ආදී ගුණ ඇති මෙලොව පරලොව යන දෙලොව බබළුවන ප්‍රදීපයක් වැනි වූ මේ පසේ බුදුවරයෝ හැම කල්හිම නිරෝධ සමාපatti ඵල සමාපatti වශයෙන් සම්පූර්ණ වූ වාහුය. ජනෝත්තම වූ ඒ පසේ බුදුවරයෝ ප්‍රහීන කරන ලද සියලු නීවරණ ඇත්තාහු ඝන ස්වර්ණ ප්‍රභා සදෘෂ්ට සදෘෂ වූ වාහු ලෝකේ අසහාය ප්‍රදීපයෝද වෙති. නිසකවම ලෝකේහි ශ්‍රේෂ්ඨ දක්ෂිණාර්හයන් වූ මුන්වහන්සේලා හැම කල්හිම අර්පිත නිරෝධ සමාපatti හා ඵල සමාපatti ඇත්තාහුය. පසේ බුදුවරුන්ගේ සුභාෂිත වචනයෝ දෙවියන් සහිත ලෝකේහි පවතිත්. යමෙක් තුමු එම ධර්මය අසා ඒ පරිදි නොකරන්නේ නම් ඔවුහු සංසාර දුක්ඛේහි නැවත නැවත හැසිරෙත්. පසේ බුදුවරුන්ගේ සුභාෂිත වචනයෝ පැණි වැගිරෙන්නා වූ කුඩා මීවද වැනිය. එය අසා යමෙක් තුමු ඒ වූ පරිදි ප්‍රතිපත්තියෙහි යෙදුනාහු නම් ඔවුහු තුමු චතුරාර්ය සත්‍ය දක්නා වූ සප්‍රඥයෝ වෙති. කෙලෙසුන් ජයගත් පසේ බුදුවරයන් විසින් දෙසන ලද උදාර වූ ගාථා ගෘහ අභිනිෂ්ක්‍රමණය කොට බුද්ධත්වයට පත් නරෝත්තම වූ ශාක්‍ය සිංහ ගෝතම බුදුරජාණන් වහන්සේ විසින් ලෝකයාගේ ධර්ම අවබෝධය පිණිස දේශනා කරන ලදී. එම පසේ බුදුවරයන් විසින් දේශනා කරන ලද මෙම ගාථාවෝ නුවණැත්තන්ගේ සංවේගය හා නොඇල්ම වැඩනු පිණිස තෙමේම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත් ශ්‍රේෂ්ඨ සම්‍යක් සම්බුදුරදුන් විසින් වදාරණ ලදහ. පච්චේක බුද්ධාපදානය නිමි. කුද්දක නිකාය තේරාපදානය පඨම භාගෝ බුද්ධ වග්ගය 3 සාරිපුත්‍ර තේරාපදානය ඉක්බිති ස්ථවිරාපදානය අසව. හිමවතට නුදුරෙහි ලම්බක නම් පර්වතයකි. එහි මට අසපුවක් කරන ලදී. පන්සලක් මැනවින් මවන ලදී. මනා වූ කුඩා තොටුපළවල් ඇති මනෝන්‍ය වූ සුදෝසුළු වැලිතලාවන්ගෙන් ගැවසීගත් කුඩා ගඟ මගේ අසපුව අවට නුදුරෙහි විය. බොරුල් රහිත ගැඹුරු ඉවුරු නැති මනා ජලයෙන් යුත් දුර්ගන්ධ විරහත වූ එම කුඩා ගංගා තමෝ එහි මාගේ අසපුව හොබවමින් ගලා බසින්නීය. කිඹුල්ලුද මෝරුද මුඛයෙන් සූසූ නදින් දියබුබුලු උඩට නගරන සුන්සුමාර නම් වූ චණ්ඩ මත්සයෝද කැස්බෑවෝද එහි වූ මාගේ අසපුව හොබවමින් ගඟෙහි හැසිරෙත්. පෙටියෝද පාවුස නම් වූ ලූල්ලු මත්සයෝද වජල නම් වලයෝ මත්සයෝද මුංජ නම් මෝද්දු මත්සයෝද රෝහිත එනම් රෙහෙරු මත්සයෝද චග්ගුල නම් මත්සයෝද පෙරලෙමින් මාගේ අසපුව හොබවත්. එම ගඟ දෙපසෙහි හැම කල්හි පිපුණු මල් ඇත්තා වූද හටගත් ගෙඩි ඇත්තා වූද වෘක්ෂයෝ දෙ තරෙහි
පහලට නැමුණාහු මාගේ අසපුව ඔබවත් අඹ සල් මදට පළොල් නික යන මේ වෘක්ෂය පිපී ගිය මල්ලැත්තාහු මාගේ අසපුවෙහි හාත්පස දිව සුවඳ හමත් සපු සලල කොලාම් නා දොඹ වැටකේ යන වෘක්ෂයෝද පිපී ගිය මල්ලැත්තාහු මාගේ අසපුවෙහි හාත්පස දිව සුවඳ හමත් කිනිහිරිය සිහින් මිදය පිප්පියාය කුඹුක්ක යන මේ වෘක්ෂයෝ මාගේ අසපුව හොබවමින් දිව සුවඳ හමත් සපු සලල කොලාම් නා දොඹ වැටකේ යන වෘක්ෂයෝද පිපී ගිය මල්ලැත්තාහු මාගේ අසපුවෙහි හාත්පස දිව සුවඳ හමත් මාගේ අසපුවෙහි යොහොඹු හෝපලු බගිනි මාලා යන වෘක්ෂයෝ මල් පිපී ගියාහුය එසේම රුක ගුණ රත්කර වූ යන වෘක්ෂයෝද සුපිෂ්පිත වූවාහුය වැටකේ කඳල ගෝවුක බෝලිද්ද යන වෘක්ෂයෝ මාගේ අසපුව හොබවමින් දිව සුවඳ හමත් අසපුව අසල වූ තඩාගයෙහි හැමකල්හි ඇතැම් පද්මයෝ පිපෙත් ඇතැම් කේසර පද්මයෝ හටගනිත් ඇතැම් පිපුණු පද්මයෝ ගිලිහිණු පත් හා කේසරු ඇත්තෝ වෙති සිංහයෝ ව්‍යාග්‍රයෝ දිවියෝ වලස්සු කරබානා වලස්සු නෙතකින් මද බිදෙන ත්‍රිමද ගලිත ඇත්තුය ඒ විල ඇසුරු කොට වෙසෙත් කිඳුරෝද වඳුරෝද යළිදු වනේහි කර්මාන්තේහි යදුනෝද මුව සේවටු ආදීහුද දාසයෝද වැද්දෝද එම විල ඇසුරු කොට වෙසෙත් සිල්වත්ව වෘත සම්පන්නව ධ්‍යාන කරන සුළු වූයේ හැමකල්හි ධ්‍යානෙහි ඇලුනේ වූ පංච අභිඥා බලයට පැමිණි සුරුචි නම් තවුසෙක් වීමි සූවිසි දහසක් ශිෂ්‍යයෝ මට උවටැන් කළාහුය මේ සියලු ශිෂ්‍යයෝ ජාතිමත් කීර්තිමත් බ්‍රාහ්මණයෝ වූහ ඔවුහු අංගලක්ෂණ ශාස්ත්‍රයෙහිද ඉතිහාසයෙහිද වේදත්‍රයෙහිද ස්වකීය බ්‍රාහ්මණ ධර්මයෙහිද පරතරට ගියාහු නාම පාදාදියෙහි දක්ෂ වූහ එසේම ව්‍යාකරණ ආදියෙහිද දක්ෂයෝ වූහ උල්කාපාත භූමිචලන ආදිය පිළිබඳ වැඩ අවැඩ දැනගන්නා උත්පාත ශාස්ත්‍රයෙහිද ශුභ අසුභ නිමිති දැනගන්නා ශාස්ත්‍රයෙහිද ස්ත්‍රී පුරුෂයන්ගේ හා මහා පුරුෂයන්ගේ ලක්ෂණ දන්නා ශාස්ත්‍රයෙහිද දක්ෂ වූවාහු පෘථුවිය පිළිබඳ වූද ආස පිළිබඳ වූද ශාස්ත්‍රයන්හි මාගේ ශිෂ්‍යයෝ දක්ෂ වූහ අල්පේච්ච වූ අල්ප ආහාර වූ ලොල් බව නැමැති ප්‍රඥ වූ මොවුහු ලාභ අලාභ දෙකින්ම එකසේ සතුටු වූවාහු හැමකල්හි මා පිරිවරති ධ්‍යාන කරන සුළු වූ ධ්‍යානෙහි ඇලුනු ධෛර්යවත් ශාන්ත එකග වූ සිත් ඇති පලිබෝධ විරහිත බව කැමති වන්නා වූ එම තවුසෝ හැමකල්හි මා පිරිවරත් පංච අභිඥාවන්ට පරතරටපත් අනුන් හට වචනයෙන් කියා විඤ්ඤාත්තියෙන් පිළියල කර නොගත් බුදුන් වහන්සේ විසින් අනුදන්නා ලද ආහාරෙහි ඇලුනා වූ ආසින් යාම් ඊම් කරන්නා වූ වීරගති ඇති එම තවුසෝ හැමකල්හි මා පිරිවරත් සදොර සංවරණය කරගත් තෘෂ්ණාවෙන් තොර සුරකි ඉඳුරන් ඇති ගිහියන් සමග නොකැටෙන ලංවිය නොහැක්කා වූ ඒ ධෛර්යවත් මාගේ ශිෂ්‍යයෝ ගැටීමට නුසුදුසු වූ මොවුහු පළඟ බැඳීමෙන් හිඳීමෙන් හා සක්මන් කිරීමෙන්ද රාත්‍රිය ගෙවත් ලංවිය නොහැක්කා වූ මාගේ ඒ ශිෂ්‍යයෝ ඇලිය යුතු දෙහි නොඇලෙත් ගැටිය යුතු දෙහි නොගැටෙත් මුලාවිය යුතු දෙහි මුලා නොවෙත් යුග ග්‍රාහයෙන් හෙවත් කලහ කිරීමෙන් ගැටීමට නුසුදුසු වූ ඒ මාගේ ශිෂ්‍යයෝ පෘථුවිය කම්පනය කරත් නිරතුරුවම විකුවර්ණ ඉර්දි විමසමින් පවතිත්
එම ශිෂ්‍යයෝ ඉදින් ක්‍රීඩා කරන්නාහු නම් ධ්‍යාන ක්‍රීඩාවම කරත් ලංවිය නොහැකි තෙදින් යුතු ඔව්හු දඹදිව ප්‍රසිද්ධ දඹ රුකින් ගෙඩි කෙනෙත් ලංවිය නොහැක්කා වූ ඔවුන් අතුරෙන් ඇතමෙක් ප්‍රත්‍යසෙවීම පිණිස අපර ගේ යානයට යත් ඇතමෙක් පූර්ව වීදේහයට යත් ඇතමෙක් උතුරු කුරු දිවයිනට යත් ආසින් යන්නා වූ මාගේ ශිෂ්‍යයෝ තවුස් පිරිකර කද යවති ඔව්හු පසුව යෙත් සූ විසි දහසක් වූ ඔවුන් විසින් අහස්තලය වසන ලද්දේ වේ ඔවුන් අතුරෙන් ඇතමෙක් පලාපල පත්‍රාදිය ගින්නෙන් පිස කති ඇතමෙක් නොපිස අමුවෙන්ම කති ඇතමෙක් දත්වලින් පොතු ගලවා කති කිසිවෙක් වනෙහි ලා කොටා කති එසේම ඇතමෙක් ගලින් කොටා කති ඇතමෙක් සොයන් පතිත පලාහාරයෙන් ජීවත් වෙති ලංවිය නොහැක්කි වූ මාගේ ශිෂ්‍යයෝ ශුද්ධියන් කැමති වන්නාහු දියෙන් තෙමා තෙමීම කරන්නාහු උදැහැනද සවසද දියෙහි ගිලෙති දුරා සද වූ මාගේ ශිෂ්‍යයෝ කැසි එනම් කිහිලි නියලොම් ඇත්තාහු මල බැඳුණු දත් ඇත්තාහු දූවිලි මැකුණු හිස් ඇත්තා වූ සීල සුගන්ධයෙන් සුගන්ධවත් වූහ එකල්හි උග්‍ර තපස් ඇති ජටාදර වූ මෙම තවුසෝ උදෑසනම තමා වෙත රැස්ව ඔවුනට ලැබුණු කුඩා මහත් ලාභයන් කියා අහසේ යති එසේ යන්නා වූ ඔවුන්ගේ වැහැරි සිවුරුවලින් හටගත් මහා ශබ්ද පවතී අලුත් දිවිසම් හඬින් දෙවියෝ සොම්නසූවාහු වෙති අහසෙහි හැසිරෙන්නා වූ එම ඉර්ෂීහු දිසා අනුදිසාවන්ට ගමන් කෙරෙති ස්වකීය ශරීර බලයෙන් හා ධ්‍යාන බලයෙන් යුත් ඔවුහු යම් යම් තැනකට යනු කැමැත්තාහු නම් ඒ ඒ තැනටම යති මේ සියලු තන්හි කැමැතිසේ හැසිරෙන මොවුහු හැම දෙනම පෘථිවි කම්පනයෙහි සමත් වූවෝද අහසේ හැසිරීමෙහි දක්ෂ වූවෝද උග්‍රතේජස් ඇත්තාහුද අභිභවනය කළ නොහැක්කා වූද සෛරමෙන් අනුන් විසින් නොකැලඹිය හැක්කේ වෙයි ගුණයන් කරන කොට ලංවිය නොහැක්කා වූ මාගේ ශිෂ්‍යයන් ඇතමෙක් සිටීමය සක්මන් කිරීමය යන ඉරියව් දෙකින් යුක්තය ඇතමෙක් හිඳීම ඉරියව පමණක් ඇති ඍෂිවරයෝය එසේම ඇතමෙක් සොයන් පතිත ඵල අනුභව කරන්නෝ වෙති මොවුහු ස්වසන්තනයට හිතවත් වූවා වූය මෛත්‍රී විහරණ ඇත්තාහුය සියල්ලෝම තමා උසස් කොට නොදක්වන්නේය කිසිවෙකු හෙලා දකින්නෝද නොවෙති විද්‍යාදරයෝද දේවතාවෝද නාග ගාන්ධර්ව රාක්ෂ කුම්භාණ්ඩ අසුර ගුරුලු යන මොවුහුද ඒ විල ඇසුරෙන් වෙසෙත් ජටාවන්හි හා තවුස් පිරිකර කදවල බර උසුලන්නා වූ අඳුන් දිව් සම් උත්තරාසංගයන් ඇති ආකාශචාරීහු හා සියලුම රීෂීහු එම විල ඇසුරෙන් වෙසෙති හැමකල්හි මනා පැවතුම ඇති මෙම ඍෂීහු ඔවුනවුන්ට ගෞරවය සහිත වූවාහු සූවිසි දහසක් වූ මොවුන්ගේ කිමිසිලි ශබ්දයකුත් නැත පියෙහි පිය නොතබන්නා වූ නිශ්ශබ්දව මනා සංවරයෙන් යුක්තව සියල්ලෝම මා වෙත එළඹ හිස නමා වඳිති ශාන්ත වූ තපෝගුණ ඇති එම සිසුන් විසින් පිරිවරණ ලදුයේ මම එම අසපුවෙහි ධ්‍යාන කරන සුළුව ධ්‍යානෙහි ඇලුනේ වෙසෙමි ඍෂීන්ගේ සීල සුවඳින්ද මල්වල සුවඳින්ද යන මේ උභය සුගන්ධයෝ හා ගෙඩිවල සුවඳින් අසපුව සුවඳවත් වෙයි රෑදාවල් නොදනිමි මාගේ සිතෙහි කුසල් දම්හි නොඇලීමක් නැත මම සියලු සිසුන්ට අවවාද කරන්නේ වැඩියක්ම ප්‍රීතිය ලබමි පිපෙන්නා වූ මල්වලද පැසෙන්නා වූ ගෙඩිවලද දිව්‍යමය වූ සුගන්ධයෝ මාගේ අසපුව හොබවමින් හමත්
එකල්හි මම සමාධියෙන් නැගිට කෙලස් තවන වීරිය ඇත්තේ සප්‍රාඥ වූයේ තවුස්පිරිකර කඳෙහි බරදගෙන වනයට පිවිසෙමි. උල්කාපාත භූමි චලන ආදී භූත විකෘතීන් පිළිබඳ වැඩ අවැඩ දැනගන්නා උත්පාත ශාස්ත්‍රයෙහිද සිහිනයන් පිළිබඳ සුභාසුභ දැනගන්නා සුපින ශාස්ත්‍රයෙහිද අංග ලක්ෂණ බලා ජීවිතය පිළිබඳ තොරතුරු පවසන ලක්ෂණ ශාස්ත්‍රයෙහිද මැනවින් හික්මුනේ මුළු දමදිවම පවත්නා මන්ත්‍ර පදද ධර්මි. ලෝකේහි ජ්‍යෙෂ්ඨ වූ නරේෂ්ඨ වූ සියල්ල දත්තා වූ අනවමදාසී භාග්‍යවතුන් වහන්සේ විවේක සැප කැමතිසේක් හිමවතට එළඹිසේක. මහනෙල් මලක් මෙන් ප්‍රභාව සහිත වූ මනරම් වූද යාගද්‍රව්‍ය අනුභව කරන්නා වූ දිලිසෙන ගින්නක් වැනි වූ බුදුරජාණන් වහන්සේ එහිදී දුටුවෙමු. පහන් රුකක් මෙන් දිලිසෙන්නා වූද අහසේ විදුලියක් වැනි වූද මනාව පිපී ගිය සල් රුකක් වැනි වූද බුදුරජාණන් වහන්සේ දුටුවෙමි. මේ අග නම් වූ පව් නැති මහාවීර වූ දුක් කෙලවර කරන්නා වූ බුදුරජාණන් වහන්සේය. මේ දර්ශනය නිසා සත්වයෝ සියලු දුකින් මිදෙත්. දෙවියන්ට දෙවි වූ උන්වහන්සේ දැක මහා බුදු කෙනෙක් දෝයි ලක්ෂණ පරීක්ෂා කළෙමි. ඒකාන්තයෙන් පසස් ඇති උතුමෙක් යැයි දකිමි. උතුම් වූ ශ්‍රීපාදයන්හි දහසක් ඇති චක්‍ර ලක්කණයෝ පෙනෙත්. උන්වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ දැක තථාගත බැව්හි නිශ්චයට පැමිණියමි. එකල්හි මුස්නගෙන හැමද මල්ගෙන වුත් බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේට පිදීමි. චතුරෝගයෙන් තරණය කළා වූ ආශ්‍රව රහිත වූ සම්‍යක් සම්බුදුරජාණන් වහන්සේ පුදා අඳුන් දිවසම් සකස් කොට ලෝකනාත වූ තථාගතයන් වහන්සේට නමස්කාර කළෙමි. ආශ්‍රව රහිත වූ බුදුරජාණන් වහන්සේ යම් කාරණයකින් යුක්තව වැඩවිසූසේක් නම් යම් කාරණයකින් ඒ ඥානය කියන්නෙමි. කියන්නා වූ මාගේ ඒ වචනය අසව් අමතෝදය හෙවත් අපමණ වූ දියුණුව ඇති බුදුරජාණන් වහන්ස මේ ලෝකවාසී සත්වයා නගාලනු මැනවි. ඔබ වහන්සේගේ දර්ශනය නිසා සැකය නැමැති සැඩපහර තරණය කෙරෙත්. ඔබ වහන්සේ සත්වයන්ගේ ශාස්ත්‍රූ වනසේක. උසස් බැවින් ජයකොඩියද ලොවෙහි ප්‍රකට බැවින් ධම්ම විජයද තිලොවෙහිම උඩට නැගී පෙනෙන බැවින් ඔසබා බිම සිටුවන ලදී. යාග ස්තම්භයද වනසේක. ඔබ වහන්සේම දෙපා ඇතියනට උතුම් වනසේක. මොහොදුර නසන බැවින් ප්‍රදීපයද බව සත්නට උතුම් පිහිට තැනද වනසේක. සමුදුරෙහි ජලය නැලියකින් මිනුමට හැකිවුවද ඔබ වහන්සේගේ සර්වඥතා ඥානය මිනුමට නොහැක්කේමය. මහපොළව තරාදී තට්ටුවේ තබා කිරාවැලීමට හැකිවුවද ඔබ වහන්සේ හෝ සර්වඥතා ඥානය කිරාවැලීමට නොහැක්කේමය. අහස රැහෙනෙන් හෝ අගුලෙන් හෝ මිනිය හැකිවුවද ඔබ වහන්සේගේ සර්වඥතා ඥානය මිනුමට නොහැක්කේමය. බුද්ධ ඥානය තෙමේ මහා සමුද්‍රයෙහි අපමණ වූ ජලයද අප්‍රමාණ වූ මහපොළවද ඉක්මවා යයි. බුදුනැන නිසා උපමා වශයෙන් කිසි වස්තු කෙනෙක් නොයදෙත්මයි. පසස් ඇතියානන් වහන්ස දෙවියන් සහිත සත්ව ලෝකයෙහි යම් පමණ සත්ව කෙනෙක් පිළිබඳව සිත පවතී නම් එපමණ වූ මේ සත්ව සමූහයා ඔබ වහන්සේගේ නුවර නැමැති දැලෙහි ඇතුළට පිවිසියාහු වෙති. සර්වඥාන් වහන්ස ඔබ වහන්සේගේ යම් නුවණක් කරන කොටගෙන හුදු උතුම් වූ සම්‍යක් සම්බෝධියට පැමිණෙහිද එම ඥානය කරන කොටගෙන අන්‍ය තීර්ථකයන් මඩින්නෙහිය. ඒ සුරුචී නම් තවුස්තෙම සෙසු අටුවාවන්හි සරද තවුස්
යයි දක්වා ඇත. මෙම ගාථාවන්ගෙන් උන්වහන්සේට ස්තුති කොට පොළොවෙහි අඳුන් දිවි සම එලා හිඳගත්තේය. මහමෙරු පර්වත රාජයා මහ සමුදුරෙහි යදුන් 84,000ක් ඇතුළට බැසගත්තේ එපමණට යදුන් 84,000ක් සමුදුරෙන් උඩට ඇත්තේ යයි කියනු ලැබේ. දිගු පල්ලෙනුත් එපමණ උස් වූ නැගුණු මේරු පර්වතය කෙල ලක්ෂ ගණන් වූ අනුභේදයන් සුණු කරන ලද්දේය. එම අනු නම් සියුම් කොටස් අලගු බවට තැබුයේ නමුදු ඔබ වහන්සේගේ සර්වඥතා ඥානය ප්‍රමාණය කරන්නට නොහැක්කේමය. යමෙක් සියුම් ඇස් සිදුරු ඇති දැලක් දියෙහි දමාද එවිට ජලයෙහි යම් කිසි ප්‍රාණී කෙනෙක් වෙත්නම් ඔවුහු එම දැල තුළට වදින්නාහුය. මහාවීරයන් වහන්ස එසේම යම් කිසි පෘතජ්ජන තීර්ථක කෙනෙක් දෙසට මිසදිටු නැමැති ගෙතුනුවන ගහණයට පිවිසියාහු එම මිසදිටු දැඩිකොඩ ගැනීම් වශයෙන් මුලා වූවාහු වෙති. නිරාවරණ වූ දක්නාසුළු වූ ඔබ වහන්සේගේ පිරිසුදු ඥානය කරණ කොටගෙන තමන් වහන්සේගේ නැන ඇතුළට පිවිසියා වූ මේ තීර්ථකයෝ ඔබ වහන්සේගේ නුවණ නොඉක්මවත් පස්මරුන් දිනු මහා යසස් ක වූ අනෝමදර්ශී නම් භාග්‍යවතුන් වහන්සේ එසමයෙහි සමාධියෙන් නැගිට සියලු දිශා අවලෝකනය කළසේක. අනෝමදර්ශී නම් බුදුරජාණන් වහන්සේගේ නිසඹ නම් ශ්‍රාවක තෙමේ සංසිඳුනු සිත් ඇති අටලෝ දහමෙහි නොසලෙන තාදී ගුණයෙන් යුත් ශුද්ධ වූ ෂඩ් අභිඥා ඇති ධ්‍යාන කරන සුළු වූ ලක්ෂගණන් රහතුන් විසින් පිරිවරණ ලදියේ බුදුරජාණන් වහන්සේ සිත දැන ඒ ලෝකනායකයන් වහන්සේ වෙත එළඹියේය. එහි අහසේ සිටියා වූ එම පිරිස බුදුරජාණන් වහන්සේ ප්‍රදක්ෂිණා කළාහුය. බැඳලි ඇතිව නමදිවින් සර්වඥන් වහන්සේ වෙතට බැස්සාහුය. ලෝකයේ ජ්‍යෙෂ්ඨ වූ පස්මරුන් දින වූවා වූ අනෝමදර්ශී භාග්‍යවතුන් වහන්සේ භික්ෂු සංඝයා ඉදිරියෙහි වැඩහිඳ සිනා පහළ කළසේක. මහා ඍෂි වූ සර්වඥන් වහන්සේගේ වරුණ නම් උපස්ථායක තෙමේ සිවුර එකස් කොටගෙන ලෝකනායක වූ බුදුරජාණන් වහන්සේගෙන් මෙසේ විචාලෝය. භාග්‍යවතුන් වහන්ස ශාස්ත්‍රූප ඔබ වහන්සේගේ සිනා පහළ කිරීමට හේතුව කුමක්ද? ඒ සර්වඥ බුදුවරයෝ අකාරණයෙන් සිනා පහළ නොකරති. ලෝක ජ්‍යෙෂ්ඨ වූ නරේෂ්ඨ වූ අනෝමදර්ශී භාග්‍යවතුන් වහන්සේ සංඝයා මැද හිඳ මෙම ගාථාව වදාළසේක. යම් තවුසෙක් තෙමේ මා මලින් පිදීද මාගේ සර්වඥතා ඥානයට නැවත නැවත ස්තුති කළේද ඒ තවුසා කවරෙක්දැයි මම තොපට පැහැදිලි කරන්නෙමි. එය පවසන්නා වූ මාගේ වචනය අසව්. බුදුරජාණන් වහන්සේගේ වචනය දැන සියලු දෙවියෝ එක් වූහ. සද්ධර්මය අසනු කැමැත්තා වූ ඔවුහු බුදුරජාණන් වහන්සේ වෙත එළඹියාහුය. සියලු ලෝක ධාතූහි මහා ඉරිදි ඇති ඒ ඒ දේව සමූහයා සද්ධර්මය අසනු කැමැත්තාහු බුදුරජාණන් වහන්සේ වෙත එළඹියාහුය. ඇත් අස් රිය පාබල යන සිවුරඟ සෙනඟ නිතර මා පිරිවරන්නාහුය. බුද්ධ පූජාවෙහි මේ ඵලයයි. 60,000ක් තූර්යෝද අලංකාර කළ ගෙරීහුද මට නිතර වැඩීමෙන් උවටැන් කරන්නාහුය. මෙය බුද්ධ පූජාවෙහි ඵලයයි. මැනවින් අලංකාර කරන ලද 11,000ක් ස්ත්‍රීහු විසිතරු ආභරණ ඇත්තාහු එල්බන ලද මිනි කොඩොල් ඇත්තාහු දිග ඇසි පිහාටු ඇත්තාහු සිනා සහිත වූවාහු මැනවයි හැඳිවිය යුතු ශරීර අවයව ඇත්තාහු නිරතුරුවම මොහු පිරිවරන්නාහුය. බුද්ධ පූජාවෙහි මේ බලයයි. කල්ප ලක්ෂයක් මුළුල්ලෙහි දෙව්ලොවෙහි සිත් අලවා වාසය කරන්නේය.
දහස්වරක් රටෙහි සක්විති රජ වන්නේය. ශක්‍ය දේවේන්ද්‍රව දහස්වරක් දිව්‍ය රාජ්‍ය කරන්නේය. කරන්නා වූ උදාර වූ ප්‍රදේශ රාජ්‍යයන් ගණනක් වශයෙන් අප්‍රමාණය. අන්තිම එනම් රහත්වන භවය පැමිණි කල්හි මිනිසත් බවට පැමිණෙන්නේය. සාරිනම් බැමිණිය හෝ කුසින් දරන්නේය. මේ තැනැත්තේ මවගේ නාම ගෝත්‍රයෙන් ප්‍රකට වන්නේය. නාමයෙන් සාරිපුත්‍ර නම් වූ තීක්ෂණ ප්‍රඥා ඇත්තෙක් වන්නේය. අසූ කෙලක් ධනය හැරදමා අකිංචනව එනම් ධනය නැත්තෙක්ව පැවිදි වන්නේය. මෝක්ෂපදය සොයමින් මේ පෘථිවියෙහි සැරිසරන්නේය. මෙයින් අපරිමය කල්පයෙහි එනම් ඒකාසංඛ්‍ය කල්ප ලක්ෂයක්කින් මතුවෙහි ඔක්කාක කුලයෙහි උපදින ගෝත්‍රයෙන් ගෝතම නම් වූ ශාස්ත්‍රූන් වහන්සේ ලෝකයෙහි පහළවන්නේය. උන්වහන්සේගේ ධර්මය දායාද කොට ඇති ඖරස බුද්ධ පුත්‍ර වූ ධර්මයෙන්ම මවාලූවාවක් වැනි නැමින් නමින් සාරිපුත්‍ර නම් වූ අග්‍රශාවකයෙක් වන්නේය. හිමවතින් පටන්ගත් බාගී රති ගංගා තමෝ ජලස්කන්ධය බස්වමින් සාගරයට පැමිණෙන්නේය. එසේම මේ සාරිපුත්‍ර තෙමේ ස්වකීය කුල පරම්පරාවෙහි පවත්නා වූ ත්‍රිවේදේහි විශාරද වූයේ ප්‍රඥාවෙන් ශ්‍රාවක පාරමී ඥානෙහි තෙරට ගොස් සියලු සත්වයන් සන්තර්පණය කරන්නේය. හිමාලය පර්වතයෙහි පටන් මහා ජලස්කන්ධය දරන්නා වූ සයුර දක්වා මේ අතරෙහි යම් පමණ වැලි කැට රැසක් ඇද්ද එය ගණන් වශයෙන් අසංඛ්‍ය වේ. ඒ වැලි රැසද නිරවශේෂයෙන් එනම් සම්පූර්ණයෙන් ගණන මෙපමණයයි ප්‍රමාණ කරන්නට හැකිවන්නේ. නමුදු ශාරිපුත්ත ස්ථවීරයන් වහන්සේගේ ප්‍රඥාවෙහි කෙලවරක් නොවන්නේය. අලගු තබන කල්හිද ගංගා නම් නදියෙහි වැලි අවසන් වන්නේය. සාරිපුත්ත ස්ථවීරයන් වහන්සේගේ ප්‍රඥාවෙහි කෙලවරක් නොමවන්නේමයි. මහසෛරෙහි රළ ගණන් වශයෙන් මෙපමණයයි සංඛ්‍යා කළ හැකි නොවේ. එසේම සාරිපුත්ත ස්ථවීරයන් වහන්සේගේ ප්‍රඥාවෙහි කෙලවරක් නොවන්නේමයි. ශාක්‍ය කුල ශ්‍රේෂ්ඨ වූ ගෞතම සම්‍යක් සම්බුද්ධයන් වහන්සේ සතුටුකොට ප්‍රඥාවෙන් ශ්‍රාවක පාරමී ඥානෙහි තෙරට ගොස් අග්‍රශාවකයෙක් වන්නේය. තාදී ගුණ ඇති අටලෝ දහමින් නොසලෙන සර්වඥ වූ ශාක්‍ය පුත්‍රයන් වහන්සේ විසින් පවත්වන ලද ධර්ම චක්‍රය එනම් සද්ධර්මය මැනවින් දහම් වැසි වස්වමින් ඒ අනුවම පවත්වන්නේය. ශාක්‍ය කුල ශ්‍රේෂ්ඨ වූ ගෞතම බුදුරජාණන් වහන්සේ මේ සියල්ල වෙසෙසින් නුවණින් දැක භික්ෂු සංඝයා මැදෙහි හිඳ අග්‍රස්ථානෙහි තබන්නේය. අනෝමදර්ශී බුදුරජාණන් වහන්සේගේ සමීපෙහි මා විසින් පුණ්‍ය කර්මයක් මැනවින් කරන ලදී. යම් ඒ අනෝමදර්ශී නම් බුදුවරයෙක් වීද උන්වහන්සේ විශේෂෙහි එකී පුණ්‍ය සම්භාරයේ කොට සියලු ගුණ සමූහෙහි පරතරට ගියේ වෙමි. ආශ්චර්යයකි. අපමණ කලක් මුළුල්ලෙහි මා විසින් කරන ලද කුසල කර්ම ඵලය මේ පශ්චිම ආත්මභාවයේදී දැක්විය. දුනුදියෙන් මැනවින් මිදී ගිය හීවේගය මෙන් මම කෙලෙස් දෙවීමි. හේතු ප්‍රත්‍ය වශයෙන් සංස්කරණය නොවන බැවින් අසංස්කෘත වූ නිශ්චල වූ නිර්වාණ පදය සොයන්නේ සියලු තීර්ථකයන් පරීක්ෂා කරන්නේ එකල්හි මම භවයෙහි සැරිසරුවෙමි. ලෙඩකින් පෙලෙන්නා වූ පුරුෂයෙක් තෙම ලෙඩින් මිදීම පිණිස යම්සේ ඖෂධයක් සොයන්නේද සියලු වනය ඖෂධ පිණිස පරීක්ෂා කරන්නේද අසංස්කෘත එනම් හේතු ප්‍රත්‍ය බලයෙන් සකස් නොවන අමෘත ප්‍රදේ වූ නිර්වාණය හොයන්නේ අවිච්චින්නව එනම් නොකඩවා පිළිවෙලින් 500ක් ජාතීන්හි ප්‍රවෘජාවෙන් පැවිදිවීමි. මම තවුස් දල මඩලු බරින් බර වූයේ අඳුන් දිවි සමෙන් කළ උතුරු සලු පොරවන්නේ අවිඤ්ඤාවරුන්ගේ පරතරට පැමිණි බඹලව ගියමි. බුදු සසුන හැර ඉන් පිටත හි වූ සසුනක ශුද්ධියක් නැත. බුද්ධිමත් වූ කිසියම් සත්ව කෙනෙක්
වෙත්නම් සර්වඥ ශාසනයෙහි ශුද්ධිය ලබත්. මෙය තමා විසින් කරන ලද පුණ්‍ය කර්ම බලයෙන් ජනිත වූවකි. මෙය මෙසේ වීය යන්න කියන ප්‍රලාපයක් නොවේ. මම නිවන සොයන්නේ වැරදි තීර්ථයන්හි හැසුරෙමි. යම්සේ හර කැමැත්තා වූ පුරුෂයෙක් තෙමේ කෙසෙල් ගසක් කපා පලන්නේද හෙතෙම එහි හරයක් නොලබන්නේයයි. එය හරයක් හරයකින් තොර ගසකි. එසේම ලෝකේහි තීර්ථකයෝද නානා දෘෂ්ටිගත් බොහෝ දෙනාද නිවනින් හිස් වූවෝම වෙති. හරයෙන් හිස් වූ කෙසෙල් ගස්මෙනි. අන්තිම භවය පැමිණි කල්හි මම බ්‍රහ්ම බන්දු හෙවත් බ්‍රාහ්මණ කුලේහි උපන්නෙක් වීමි. මහත් වූ භෝගස්කන්ධය හැර අනගාර්ය නම් ශාසනයෙහි පැවිදි වීමි. පළමුවන බරවර නිමි. වේද හදාරන්නා වූ මන්ත්‍රදර වූ ත්‍රිවේදේහි පරතරට ගිය සංජය නම් බමුණෙක් විය. මම ඔහුන්ගේ සමීපයෙහි වසමි. මහාවීරයන් වහන්ස අස්සජි නම් බ්‍රාහ්මණ තෙමේ ඔබ වහන්සේගේ ශ්‍රාවකයෙක් විය. එකල්හි ලංවිය නොහැක්කා වූ උග්‍ර තේජස් ඇති උන්වහන්සේ පිඩු පිණිස හැසිරෙනසේක්. මැනවින් පිපි පියුමක් වැනි වූ අතිශ්‍රේෂ්ඨ වූ ශාන්ත සිත් ඇති වූ සප්‍රාඥ වූ මෝන නම් වූ ඥානෙහි එකඟ සිත් ඇති ඒ ස්තවීරයන් වහන්සේ දුටු වෙමි. දැක මැනවින් දමනය වූ පිරිසුදු සිත් ඇති ශ්‍රේෂ්ඨ වූද උත්තම වූද වීර වූද මුන්වහන්සේ රහත් කෙනෙක් වන්නේ යයි මා තුළ අදහසක් ඇති විය. දුටුවන් පහදවන සුළු වූයේ ඉරියව් පවත්වයි. මනාරු ඇත්තේය. සංවරණය කළ ඉඳුරන් ඇත්තේය. උතුම් දමනයෙන් දැමුණු අමෘතු නිවන දක්නා සුළු කෙනෙක් වන්නේය. මම සතුරු සිත් ඇති උන්වහන්සේගෙන් තමන් වහන්සේ පැමිණ සිටින උතුම් ඵලය ගැන විචාරන්නෙමි නම් ඉතා යෙහෙකි. මා විසින් විචාරණ ලද හෙතෙම එය කියන්නේය. එකල්හි මම නැවත විචාරමි. මම අමෘත පදය ගැන විචාරන්නට අවසරයක් බලමින් පිඩුපින්ස හැසිරෙන්නා වූ උන්වහන්සේ පසුපසින් ගියමි. මම වීතිය තුළට පැමිණි උන්වහන්සේ වෙත එළඹ වීරයන් වහන්ස ඔබ කිනම් ගෝත්‍ර ඇත්තේ වෙයිද? නිදුකානන් වහන්ස කවරෙකුගේ ශිෂ්‍යයෙක් වෙයිද? මා විසින් විචාරණ ලද උන්වහන්සේ කේසර සිංහයකු මෙන් නිර්භීතව මෙසේ ප්‍රකාශ කළසේක. බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූසේකි. ඇවැත්නි, මම උන්වහන්සේගේ ශිෂ්‍යයෙක් වෙමි යයි කියාය. අනුජාත බුද්ධ පුත්‍රයාණෙනි, මනස් ඇත්තාණෙනි, මහාවීරයාණෙනි, ඔබගේ ඒ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ ධර්මය කෙබඳුද? පින්වත, මට ඒ යහපත් වූ ශාසනය පවසනු මැනව. මා විසින් විචාරණ ලද හෙතෙම ගැඹුරු වූ සියුම් වූ තෘෂ්ණා නැමැති හුල නැති කරන්නා වූ සියුලු දුක් නැති කරන්නා වූ අමෘත පද නම් ධර්මය මෙසේ පැවසීය. හේතු ප්‍රභව වූ හෙවත් හේතුන් නිසා ඇතිවන්නා වූ යම් ඒ ධර්ම කෙනෙක් ඇත්නම් එම ඵල ධර්මද එකී ඵල ධර්මයන්ගේ ඇතිවීම වන්නා වූ හේතු ධර්මද තථාගතයන් වහන්සේ වදාළහ. එසේම උන්වහන්සේ මෙකී හේතු ධර්මයන්ගේ වැලැක්ම එනම් නිරෝධයද හේතු නිරෝධයෙන් ඇතිවන්නා වූ ඵල නිරෝධයද වදාළසේක. මහා ශ්‍රමණ වූ බුදුරජාණන් වහන්සේ මෙබඳු කතා ඇති සේක් යනුයි. ඒ මම ප්‍රශ්නය මෙසේ විසඳූ කල්හි ප්‍රථම ඵලයට හෙවත් සෝවාන් ඵලයට පත්වීමි. එම බුද්ධානුශාසනය අසා කෙලෙස් රජස් රහිත වූ නිර්මල කෙනෙක් වීමි. අස්සජීතරුන් වහන්සේගේ වචනය අසා උත්තම වූ ධර්මය ආර්ය මාර්ගයෙන් දැක බැසගන්නා ලද බුදුසසුන් ඇත්තෝ මම මේ ගාථාව කීමි. ධර්මය මෙයයි. ඉදින් මෙයට වඩා උසස් ධර්මයක් නැත. නිර්වාණ පදය ඔබ ප්‍රතිවේද කළෙහිය. බොහෝ වූ කල්ප නහුත ගණනක් ඉක්මවන ලද නමුත් නොදක්නා ලදී. ඒ මම ධර්මයේ සොයන්නේ දහම් නැති තැන්වල හැසුරුනෙමි. ඛේදකයකි. මාගේ ඒ අර්ථය සම්පූර්ණ විය. මට පමානවන්නට කාලයයි.
අස්සජි තෙරුන් විසින් සතුරු කරන ලද මම නිශ්චල වූ අමෘත පදයට එනම් සෝවාන් ඵලයට පැමිණ මිත්‍රයා කෝලිත සොයමින් අසපුවට ගියමි. මාගේ මනාව හික්මුණා වූ මිත්‍ර තෙමේ දුරදීම සංසුන් ඉරියව්වලින් මා දැක මෙම වචනය කීය. ඔබ පහන් වූ මුහුණු හා නෙත් ඇත්තෙහිය භික්ෂුවකගේ ස්වභාවය මෙන් පෙනේ. කිම අමෘතය එනම් නිවන අවබෝධ කළෙහිද අච්චුත්‍ය නම් නිර්වාණ පදය අධිගම කළෙහිද? ඔබ පහන් පැහැයට සුදුව පැමිණෙන්නෙහිය හෙන්ඩු ආදියෙන් නිශ්චල බවට පත් කළ ඇතෙකුමෙනි, මනාව හික්මුණු කෙනෙකුමෙනි, බ්‍රාහ්මණය ඔබ ශික්ෂිත ශික්ෂා ඇත්තේ සංසුන් සංසිඳුනේ වෙයිද? ශෝකය නැමැති හුල දුරු කරන්නා වූ ඇද දවන්නා වූ අමෘත නිර්වාණය මා විසින් අවබෝධ කරගන්නා ලදී. ඔබද එය අවබෝධ කරගනුව අපේ බුදුරජාණන් වහන්සේගේ සමීපයට යමු. මාගේ හික්මුණා වූ ඒ යහළු තෙමේ මැනවයි පිළිවදන් දී අතින් අතගෙන ඔබ වහන්සේගේ සමීපයට පැමිණෙමි. ශාක්‍ය පුත්‍රයාණන් වහන්ස, ඔබ වහන්සේගේ සමීපයේහි දෙදෙනම පැවිදි වන්නෙමු. ඔබ වහන්සේගේ සසුන නිසා ආශ්‍රව රහිතව වසමු. කෝලිත තෙමේ ඉරිදි දැක්වීමෙන් ශ්‍රේෂ්ඨය. මම ප්‍රඥාවගේ පරතරට ගියෙමි. දෙදෙනම එක්ව සසුන ඔබවමි. අවසන්න වූ බලාපොරොත්තු ඇත්තේ නොයා යුතු මගෙහි හැසුරුනෙමි. ඔබ වහන්සේගේ දැක්ම නිසා මාගේ බලාපොරොත්තුව සම්පූර්ණ විය. පොළොවෙහි පිහිටි වෘක්ෂයෝ හේමන්ත කාලයෙහි පිපෙත්, සියලු ප්‍රාණීන් සතුටු කරත්, දිව සුවඳ හමත්. මහාවීරයන් වහන්ස, ශාක්‍ය පුත්‍රයන් වහන්ස, මහා යසස් ඇත්තානන් වහන්ස, එසේම ඔබ වහන්සේගේ සසුනෙහි පිහිටා රහත් මග නුවණින් පිපෙන්නට සුදුසු කාලය සොයමි. සංසාරයෙන් මුදවන්නා වූ විමුක්තිය නැමැති පුෂ්පය සොයන්නේ දැන් එම විමුක්ති පුෂ්ප ලාභයෙන් සියලු සත්වයන් සතුටු කරමි. පසස් ඇතියානන් වහන්ස, බුද්ධ ශේස්ත්‍රයේ යම් පමණ වේනම් ඒ සියලු තන්හි කෝටි ලක්ෂයක් සක්වල සම්යක් සම්බුදුරජාණන් වහන්සේ හැර ප්‍රඥාවෙන් ඔබ වහන්සේගේ පුත්‍රයාට එනම් සාරිපුත්‍රයන්ට සමාන කෙනෙක් නැත. ඔහුගේ ශිෂ්‍යයෝද සුවිනීතයෝය, පිරිසිඳ මැනවින් හික්මුණේය, උතුම් ශික්ෂාවෙහි දමනය වූවෝ හැමකල්හි හේ සාරිපුත්‍ර පිරිවරත්. ධ්‍යාන කරන සුළු වූ, ධ්‍යානෙහි ඇලුනා වූ, ධෛර්යවත් ශාන්ත සිත් ඇති සංසුන් නැනවත් මෝන නම් වූ නුවණින් යුත් භික්ෂූහු හැමකල්හි හේ පිරිවරත්. අල්පේච්ච ප්‍රාඥ, ධෛර්යවත් ස්වල්ප ආහාර ගන්නා වූ, ලොල් නොවූ ලාභ අලාභ දෙකෙහි සමව සතුරු වන්නා වූ ශිෂ්‍යහු හේ පිරිවරත්. ආරණ්‍යක දූතාංගධාරී වූ, ධ්‍යාන රකින්නා වූ, රූක්ෂ චීවරධාරී වූ, විවේකෙහි ඇලුනා වූ, ධෛර්යවත් භික්ෂූහු හැමකල්හි හේ පිරිවරත්. පිළිපන් සිවි මග ඇති සතර ඵලෙහි පිහිටියා වූ, සෙසුඵල තුනින්ද යුත් මේ සීමිත ශෛක්ෂයෝ නිවන බලාපොරොත්තු වන්නාහු ඒ හැමකල්හි පිරිවරත්. යම් පිරිසිදු වූ සෝතාපන්න මාර්ග ඵලයනට පැමිණියේද සකදාගාමීහුද අනාගාමීහුද රහත්හුද වෙත්නම් ඔවුහු හැමකල්හි ඒ පිරිවරත්. සතර සතිපට්ඨානයන්හි දක්ෂ වූවෝ සප්ත බෝධ්‍යාංග භාවනාවෙහි ඇලුනෝද බොහෝ වූ ඒ සියලු ශ්‍රාවකයෝ හැමකල්හි ඒ පිරිවරත්. සතර වැදෑරම් වූ ඉර්ධිපාදයන්හි දක්ෂ වූ සමාධි භාවනාවන්හි ඇලුනෝ සතර සම්‍යක් ප්‍රදානෙහි යෙදුනෝ හේ හැමකල්හි පිරිවරත්. ත්‍රිවිද්‍යා ඇත්තෝ, ෂඩ් අවිඤ්ඤා ඇත්තෝ, ඉර්ධියෙන් හා ප්‍රඥාවෙන් පරතරට ගියෝද හේ හැමකල්හි පිරිවරත්. මහාවීර වූ බුදුරජාණන් වහන්ස, මැනවින් හික්මුණා වූ, ලංවිය නොහැක්කා වූ, උග්‍ර තේජස් ඇති ඒ මෙබඳු වූ ඔබ වහන්සේගේ ශිෂ්‍යයෝ හේ හැමකල්හි පිරිවරත්. සංයත වූ කෙලෙස් තවන ගුණ ඇති යම් ශිෂ්‍යයන් විසින් පිරිවරණ ලදියේ සිංහයකු මෙන් නිර්භීත වෙහිය, චන්ද්‍රයා මෙන් බැබලිහිය,
වෘක්ෂයෝ පොළොවෙහි පිහිටා උඩට නැගෙත් වැඩෙත් මහත් බවටද පැමිණෙත් ඒ වෘක්ෂයෝ පල දක්වත් එසේම ශාක්‍ය පුත්‍රයන් වහන්ස මහා යසස් ඇත්තානන් වහන්ස ඔබ පොළොවමෙන් වෙහිය ඔබ වහන්සේගේ සසුනෙහි පිහිටා ඒ උතුමෝ අමෘත ඵලයේ හැවත් නිවන ලබත් සින්දු සරස්වති චන්ද්‍රභාගිය ගංගා යමුනා සරබූ මහී යන මේ ගංගා වූ වෙද්ද ගලා බස්නා වූ මෙන් ගංගාවන් සාගරයේ පිළිගනී සයරුට වැටීමෙන් පසු එම ගංගා වූ පළමු නම් අතහරිත් සාගරයේ ලෙස ප්‍රකට වේ එසේම චතුරු වර්ණයටම අයත් වූවෝ එනම් ක්ෂත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය ශුද්ධ ඔබ වහන්සේගේ සමීපෙහි පැවිදිව පළමු නම් හරිත් බුද්ධ පුත්‍රයෝ යයි ප්‍රකට වෙත් යම්සේ අහසෙහි ගමන් කරන්නා වූ නිර්මල වූ චන්ද්‍රයා සියලු තාරකා සමූහය සොකීය ප්‍රභාවෙන් මැඩ ලෝකෙහි අතිශයෙන් බබලාද එසේම මහාවීරයන් වහන්ස ඔබ වහන්සේ දෙව්මිනිස් පිරිවන්න ලදියේ මේ සියලු දෙන ඉක්මවා හැම කල්හිම ඔබ වහන්සේ බබලන්නේය ගැඹුරු දියෙහි නැගුණු රැළහු වෙරළ නොඉක්මවත් ඒ සියලු රළයෝ වෙරළෙහි හැපෙත් කැඩී ගිය ඒ රළහු විසිරියත් එසේම ලෝකෙහි නොඑක් ලබ්ධී ඇති ඒ තීර්ථක වූ බොහෝ දෙනා ධර්මය අසනු කැමැත්තාහු ඒ භාග්‍යවතුන් වහන්සේ නොඉක්මවත් පසස් ඇතියානන් වහන්ස ඉදින් ඔවුහු ඒ ලබ්ධී ගෙන විරුද්ධවාදයෙන් වාද කිරීමට පැමිණෙද්ද ඔවුහු ඔබ වහන්සේගේ සමීපයට පැමිණ සුණු විසුණු වෙත් මහමඩකරණය කොටගෙන දියෙහි හටගත් කොමුදුද මන්දුලක නම් පියුම්ද අනිකුත් බොහෝ ජලජ පුෂ්පයෝද යම්සේ දිය සමග තැවරී සිටිත් නම් එසේම ලෝකෙහි උපන්නා වූ බොහෝ සත්වයෝ මඩෙහි කොමුදුමෙන් රාගද්වේෂයන්ගෙන් හටගත් පිළිකුල්ලැත්තාහු උඩට නැගෙත් යම්සේ ජලයේ හටගත්තා වූ පියුම් දිය මැද වැඩේද ඒ පියුම් පිරිසුදු දිය සමග නොගැටේ එසේම ලොව පහළ වූ මහාවීර වූ බුදුරජාණන් වහන්ස ඔබ පියුමක් මෙන් ලෝකයේ නැමැති ජලයෙහි නොතර වෙන්නේහිය යම්සේ ජල්ජ පුෂ්පයෝ ඉල් මාසයෙහි බෙහෙවින් පිපෙද්ද ඒ මාසය නොඉක්මවද්ද එම මල් පිබීමට ඒ සුදුසු කාලය වේද එසේම ශාක්‍ය පුත්‍රයන් වහන්ස ඔබ පුබුදු වූයේහිය ඔබ වහන්සේගේ ශිෂ්‍යයෝ අරහත් ඵල ඥානයන් පුබුදුවාහු ආහුය යම්සේ ජලජ වූ පියුම් පිපෙන කාලය නොඉක්මවන්ද එසේම ඔවුහු අවවාදානුශාසනය නොඉක්මවත් මැනවින් පිපුණා වූ සාල වෘක්ෂ රාජයා දිවසුවඳ හමාද අනෙක් සල් රුක් විසින් පිරිවන්න ලද ශාල වෘක්ෂ රාජයාම හොබනේ වේද එසේම මහාවීරයාණන් වහන්ස ඔබ වහන්සේ බුදුනනින් පුබුදුවෙහිය භික්ෂු සංඝයා විසින් පිරිවර්ණ ලදියේ සාල වෘක්ෂ රාජයෙක් මෙන් හොබනෙහිය යම්සේ හිමවත් පර්වතය හැම සතුනට ඖෂධ ඇත්තේ වේද නාගයන්ටද අසුරයන්ටද දේවතාන් පන්ටද වාසස්ථාන වේද එසේ මහාවීරයාණන් වහන්ස ඔබ ප්‍රාණීන්ගේ සසර ලෙඩ නැසීමට අවශ්‍ය ඖෂධ ඇත්තේ වහිය ත්‍රිවිද්ධා ඇත්තෝද ෂඩ් අභිඥා ඇත්තෝද ඉර්දියෙන් පරතරට ගියෝද ඔබ වහන්සේ ඇසුරු කරන්නේ මහාවීරයාණන් වහන්ස කාරුණික වූ ඔබ වහන්සේ විසින් අනුශාසනා කරන ලද ඔවුහු ධර්ම රතියෙන් එසේ ඇලී ඔබ වහන්සේගේ සසුනෙහි වෙසෙත් යම්සේ කේශව සිංහෙක් ගුහාවෙන් නික්ම සිව් දෙස බලා තෙවරක් සිංහනාද කෙරේද කේශව සිංහයාගේ ගර්ජනයෙන් සියලු සිව්පාවෝ තැතිගනිත් ඒ එසේමය ජාතිමත් වූ සිංහතෙමේ හැමකල්හි සිව්පාවන් තැතිගන්වයි මහාවීරයාණන් වහන්ස ගර්ජනා කරන්නා වූ ඔබ වහන්සේගේ නාදය පෘථිවිය කම්පා කරයි හින් අවබෝධයට සුදුස්සෝ ධර්මය අවබෝධය කෙරෙත් මාරපාක්ෂිකයෝ බියවෙත් මහා මුනීන් වහන්ස නාද කරන්නා වූ දහම් දෙසන ඔබ වහන්සේගේ නාදයෙන් සියලු තීර්ථකයෝ බියවෙත් ඒ තීර්ථකයෝ කවුඩු රැලක් මෙන් බිය වූවාහු කේශව සිංහයා කෙරෙන් පලා යන සිව්පාවන් මෙන් වෙත්
ගණ ප්‍රධාන කෙනෙක් ලෙවෙහි කිසිවෙකුට ශාස්ත්‍රූයයි කියද්ද ඔවුහු පිරිසට ඒ ශාස්ත්‍රූවරයාගෙන් පිළිවෙලින් ආ පරම්පරාගත වූ ධර්මයේ දේශනා කරත් මහාවීරයාණන් වහන්ස ඔබ සත්වයනට එසේ ධර්ම දේශනා නොකරන්නේය හුදෙක් බෝධිපාක්ෂික වූ සත්‍යයන් තෙමේම අවබෝධ කොටගෙන සත්වයන්ගේ අජ්ජාසය හෙවත් චර්යාවන්ද තාවරගත වූත් මහත් බවට ගිය කෙලෙස් දැයි යන මේ ආසයානුසයෙන්ද ශ්‍රද්ධා ආදී ඉන්ද්‍රියන්ගේ බල දුබල බවද ධර්ම අවබෝධයට සමත් අසමත් පුද්ගලන් ගැනද සර්වඥන් වහන්ස ඔබ වහන්සේ චතුර් ද්වීපික මහා මේගයක් එනම් සිවුදිගටම වසින්නා වූ මහවැහි වලාවක් මෙන් ධර්මදේශනා නැමැති සිංහනාදයෙන් ගර්ජනා කෙරෙහිය. සක්වල ගැව කෙළවරකොට නානා ලබ්ධීන්ට ගැතිව සිතන්නා වූ පිරිහුන් පිරිස් වන්නේය. සැකදුරු කිරීම පිණිස ඒ සියලු දෙනාගේ සිත් මේ මෙයයි දැන සුදුසු උපමා කීමෙහි සමත් බුදුරජාණන් වහන්ස ඔබ වහන්සේ එකම ප්‍රාශ්වාසයක් විසදා කියමින්ම සකල ගැබ පුරා සිටි ප්‍රාණයින්ගේ සැකදුරු කෙරෙහිය. දිය වසා ඒ මතුපිට වැතිර සිටි සෙවල් මෙන් වූ පොළොව මතුපිට වැතිර සිටි මිනිසුන්ගේ පෘථුවි තමෝ පිරීගියා වන්නේය. ඒ සියල්ලෝ ඇඳිලි බැඳ ඇත්තාහු ලෝකනායක වූ ඒ බුදුරදුන්ගේ ගුණ කීවාහුය. ඒ සියලු දිව්‍ය මනුෂ්‍යයෝ කපක් මුළුල්ලෙහිද නානා ප්‍රකාර ලෙස ගුණ කියන්නාහු නමුදු එම ගුණ පමන කරන්නට නොහැක්කාහුය. තථාගතවරයෝ අපමණ ගුණ ඇත්තාහුය. ස්වකීය ශක්තිය පරිදි මා විසින් බුදුරජාණන් වහන්සේ වර්ණනා කරන ලදී. කෝටි සංඛ්‍යාත කාලයක් මුළුල්ලෙහි එසේම ගුණ කීර්තනය කළාහුය. ඉදින් මනාව හික්මුණා වූ කිසියම් දෙවියෙක් හෝ මිනිසෙක් හෝ එම ගුණ මහසමුද්‍රෙහි පිරුණු ජලය අවසන් කිරීමට මනින්නට සිතන්නේ නම් හෙතෙම වෙහෙසට පැමිණෙන්නේය. මහා යසස් ඇත්තානන් වහන්ස, ශාක්‍ය පුත්‍රයන් වහන්ස, මම ඔබ වහන්සේගේ සසුනෙහි පිහිටා ප්‍රඥාවෙන් පරතරට ගොස් ආශ්‍රව රහිතව වෙසෙමි. තීර්ථකයන් මඩිමි, බුදු සසුන පවත්වමි. අද ශාක්‍ය පුත්‍ර වූ බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි ධර්මසේනාධිපති වෙමි. මා විසින් අපමණ කලක් මුළුල්ලෙහි කරන ලද කර්මය ඵලය මෙහිදී දැක්විය. මැනවින් විදහරණා ලද ඊ පහරක් මෙන් මම කෙලෙස් දෙවීමි. යම් කිසි මිනිසෙක් තෙම හැම කල්හි හිසින් බරක් දරන්නේ නම් එම බර කරන කොටගෙන දුකින් පෙළුණෙක් වන්නේය. එසේම බරින් බරට පත් වූයෙක් ද වෙයි. මම ත්‍රිවිද්‍යා අග්නියෙන් එනම් රාග ද්වේෂ මෝහ අග්නියෙන් දැවෙමින් සසුරෙහි හැසිරුනාමු. මහමෙර හිස මත ඔසවා තබන ලද කල්හි මෙන් බවබරින් යුක්තේ වෙමි, යුක්ත වූයේ වෙමි. මා විසින් මාගේ ඒ බව බර තබන ලදී සියලු බව යෝ විද්වංසනය කරන ලදහ. ශාක්‍ය පුත්‍ර වූ බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි සියලු කටයුතු කරන ලදී. සම්බුද්ධ බුද්ධශ්‍රේත්‍ර ක්ෂේත්‍රයෙහි බුදුරජාණන් වහන්සේ හැර මම ප්‍රඥාවෙන් අග්‍රවෙමි. මට සමාන කෙනෙක් නොපෙනේ. සමාධියෙහි අතිශයෙන් දක්ෂ වෙමි. ඉරිදියෙහි පරතරට ගියේ වෙමි. මම අද කැමති වන්නේ නම් දහසක් මවන්නෙමි. අනුපූර්ව විහාරයට වසඟ වූ සර්වඥයෝ මට සසුන වදාළහ. මාගේ සැතපීම නම් නිරෝධය, නිරෝධ සමාපත්තියට සමවැදීමයි. මාගේ දිවස පිරිසිදුය. මම සමාධියෙහි දක්ෂ වෙමි. සමාධි ප්‍රදානියෙහි යෙදුනේ බෝධ්‍යාංග භාවනාවෙහි ඇලුනේද වෙමි. ශ්‍රාවකයෙකු විසින් කළ යුතු සියල්ලක් මා විසින් කරන ලදී. බුදුරජාණන් වහන්සේ හැර මට සමාන අනික් කෙනෙක් විද්‍යාමාන නොවේ. සම්පත්ති ක්‍රමෙහි දක්ෂ වූ ලෞකික ධ්‍යානයන්ටද ලෝකෝත්තර වූ විමෝක්ෂයන්ටද ශීඝ්‍රව සමවදින්නේ බෝධ්‍යාංග භාවනාවෙහි ඇලුනේ ශ්‍රාවක ගුණයන්ගේ පරතරට ගියේ වෙමි. පහස්නා ලබන
ශ්‍රාවකයන් ශ්‍රාවක ගුණයෙන්ද පුරිසුත්තම බාරවාද බුද්ධියෙන්ද ශ්‍රද්ධාවෙන්ද යුත් සිත හැම කල්හිම බ්‍රහ්මචාරීන් කෙරෙහි ඇත්තේ වෙමි. උදුරාහල විෂ ඇති සර්පයෙක් මෙන්ද කැඩුණු අං ඇති ගවයකු මෙන්ද බැහැර කළ ගෝත්‍ර මදාදී මාන දර්ප ඇත්තේ සංගායනා වෙත ආදර බහුමානයෙන් එළඹෙමි. ඉදින් මාගේ ප්‍රඥ තමෝ මූර්තිමත් වන්නේ නම් මහපොළොව සමනවන්නේය. අනෝමදර්ශී බුදුරජාණන් වහන්සේගේ නුවණට පැසසීමේ මේ ඵලයයි. තාදී ගුණ ඇති ගෞතම බුදුරජාණන් වහන්සේ විසින් පවත්වන ලද ධර්මචක්‍රය මම ඒ අනුව පවත්වමි. අනෝමදර්ශී බුදුරජාණන් වහන්සේගේ නුවණ පැසසීමේ මේ ඵලයයි. කිසි කලකත් පවිටු බවක්, කුසීත බවක්, පසුබට වීරිය ඇති බවක්, අල්පශ්‍රුත බවක්, ආචාර විරහිත බවක් මා සමග එක් නොවීය. භෞෂ්‍රුත බවද, නුවණැති බවද, සිව් පිරිසිදු කල්හි මැනවින් හික්මුණු බවද, චිත්ත සමතයෙහි යෙදුණු බවද මාගේ මස්තකයෙහි සිටීවා. මෙහි රැස් වූ පින්වත්නි, තෙපි අල්පේච්ඡයෝ වෝද, ලද දෙයින් සතුටු වන්නෝද, ධ්‍යාන ඇත්තෝද, ධ්‍යානයෙහි ඇලුනෝද වව් යන ඒ වචනය තොපට කියමි. යමෙක් මම පළමු කොට දැන කෙලෙස් රජස් නැති නිර්මල කෙනෙක් වීම්ද, ඒ ධෛර්යමත් වූ මාගේ ආචාර්ය තෙමේ අස්සජී නම් ශ්‍රාවකයන් වහන්සේය. මම උන්වහන්සේගේ බලයෙන් අද ධර්ම සේනාධිපති වීමි. සියලු ගුණයන්හි පරතරට පැමිණියේ ආශ්‍රව රහිතව වෙසමි. යම් අස්සජී නම් ශ්‍රාවකය තෙමේ මාගේ ආචාර්ය වීද, උන්වහන්සේ යම් දිසාවක වෙසේ නම් මම ඒ දෙසට හිස දමා විසීම කරමි. ශාක්‍ය සිංහ වූ ගෞතම බුදුරජාණන් වහන්සේ මාගේ කුසල කර්මය සිහිකොට භික්ෂු සංඝයා මැද හිඳ මා අග්‍රශ්‍රාවක ස්ථානයෙහි තැබීය. මාගේ ක්ලේශයෝ දවන ලද්දාහුය. සියලු භවයෝ සමෝහණය එනම් විනාශ කරන ලද්දාහුය. හස්තිරාජයෙකු මෙන් බිඳුම් බැඳුම් සිඳ ආශ්‍රව රහිතව වෙසෙමි. බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේගේ සමීපයට මාගේ යහපත් පැමිණීමක් විය. ත්‍රිවිද්‍යාවෝ පමුණුවන ලද්දාහු බුදුරජාණන් වහන්සේගේ සසුනද කරන ලදී. මේ සිව්පිලිසිඹියාවෝද, අෂ්ට විමෝක්ෂයෝද, ෂඩ් අභිඥාවෝද සාක්ෂාත් කරන ලදී. බුදුරජාණන් වහන්සේගේ සසුනද කරන ලදී. මෙහි මේ අයුරින් ආයුෂ්මත් සාරිපුත්ත ස්ථවීරයන් වහන්සේ මේ ගාථාවන් දේශනා කළසේක. සාරිපුත්‍ර තේරාපදානය නිමි. කුද්දක නිකාය තේරාපදානය බුද්ධ වග්ගය 3. මහා මොග්ගල්ලාන තේරාපදානය. ලෝක ජ්‍යෙෂ්ඨ වූ නර ජ්‍යෙෂ්ඨ වූ අනෝමදස්සී භාග්‍යවතුන් වහන්සේ දිව්‍ය සමූහයා විසින් පිරිවර්ණ ලදුව හිමවතෙහි විසීය. එකල්හි මම නමින් වරුණ නම් වූ නාග රජෙක් වෙමි. කැමැති රූපයන් මවන සුළු වූයේ ඉරිදි විකුර් වර්ණ කරමි. මම සයුරෙහි විසීමි. නිතර සිය පිරිවර වූ ස්වකීය නාග සමූහයා පිරිවරා මම තූර්යයන් වාදනය කරවීමි. එකල්හි නා මෙනවියෝ අනෝමදස්සී බුදුරජාණන් වහන්සේ පිරිවරා වාදනය කළාහුය. මනුෂ්‍යනාග තූර්ය වාදනය කරනු ලබන කල්හි චාතුර් මහරාජික දෙවියෝද දිව්‍යතූර්යන් වාදනය කළාහුය. මේ දෙපිරිස දෙවි මිනිසුන්ගේ තූර්ය ශබ්දය අසා බුදුරජාණන් වහන්සේද එය දැනගත්සේක. බුදුරජාණන් වහන්සේට ආරාධනා කොට ස්වකීය නාග භවනට එළඹියෙමි. මම අසුන් පනවා දානයට සුදුසු කාලය සැලකලෙමි. රහතුන් දහසක් විසින් පිරිවර්ණ ලද බුදුරජාණන් වහන්සේ සියලු දිසාවන් බබළුවනසේක් මාගේ භවනයට එළඹිසේක.
එකල්හි මම එසේ එළඹියා වූ භික්ෂු සංඝයා සහිත වූ මහාවීර වූ දේවාතිදේව වූ නරශේෂ්ඨ වූ බුදුරජාණන් වහන්සේ ආහාර පානයන්ගෙන් සන්තර්පණය කළෙමි. සියල්ල තෙමේම අවබෝධ කළා වූ මහාවීර වූ අග්‍රපුද්ගල වූ බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයා මැද හිඳ අනුමෝදනාව කළසේක. මෙම ගාථාවෝද වදාරණ කළදහ. යමෙක් තෙමේ ලෝකනායක වූ බුදුරජාණන් වහන්සේද සංඝයාද පිදී නම් හෙතෙම එම සිත පැහැදවීම කරන කොටගෙන දෙව්ලොවට උප්පත්ති වශයෙන් යන්නේය. හත් හැත්තෑ වරක් දිව්‍ය රාජ්‍යයක් කරන්නේය. අටසීයක් වරක් පෘථිවි රාජ්‍යය කරමින් පොළොවෙහි වෙසෙන්නේය. පස් පනස් වරක් සක්විති රජ වන්නේය. එකෙනෙහි ඔහුට අපමණ භෝගයෝ උපන්නාහුය. මෙයින් අපරිමේය කල්පයෙහි එනම් ඒකාසංඛ්‍ය කල්ප ලක්ෂයකින් මතුයෙහි ඔක්කාක නම් කුලෙහි උපදින්නා වූ ගෞතම නම් වූ ශාස්ත්‍රූන් වහන්සේ ලෝකයෙහි පහළ වන්නේය. හෙතෙම එනම් වරුණනාග රජතෙමේ නිරයෙන් චුතව මිනිසත් බවත් උත්පත්ති වශයෙන් යන්නේය. මිනිසත් බවට උත්පත්ති වශයෙන් යන්නේය. කෝලිත නම් වූ බ්‍රාහ්මණයෙක් වන්නේය. හෙතෙම පසුව පැවිදිව කුසල මූලයන් විසින් මෙහෙයන ලදියේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ වීතිය ද්විතීය ශ්‍රාවක වන්නේය. පටන් ගන්නා ලද වීරිය ඇත්තේ නිවනට මෙහෙයූ සිත් ඇත්තේ ඉර්දියෙහි කෙළ පැමිණියේ සියලු ආශ්‍රව ධර්මයන් දැන දුරුකොට ආශ්‍රව රහිතව ක්ලේශ පරිනිර්වාණයෙන් පිරිනිවන් පාන්නේය. පාපමිත්‍රයන් ඇසුරෙන් කාමරාගෙහි වසඟයට ගියේ දුෂ්ට සිත් ඇත්තේ මව්පියන්ද නැසීමි. මම නිරේහි හෝ නැතහොත් මිනිසුන් අතරෙහි හෝ යම් යම් යෝනියක ඉපදී නම් එකී පාපකර්මය හා එක්වීමෙන් බිඳී ගිය හිස් ඇත්තේ මැරෙමි. මෙය මාගේ සසරෙහි අවසානයයි. අන්තිම ආත්මභාවය වෙයි. මේ ආත්මභාවයෙහිදීද මට මැරෙන කල්හි බෙබන්දක් වන්නේය. ප්‍රකර්ෂ විවේකයෙහි යෙදුනේ සමාධි භාවනාවෙහි ඇලුනේ සියලු ආශ්‍රවයන් දැන දුරුකොට ආශ්‍රව රහිතව වෙසෙමි. පෘථුවියද ඉතා ගැඹුරුය, ඝණය, නොසෙල්විය හැක. එහෙත් ඉර්දියෙහි කෙළ පැමිණියේ එය වම්පය මහපටැඟිල්ලෙන් සොලවමි. අස්මිමානය සීල සමාධි ප්‍රඥා ආදිය ඇත්තේ මටමය යන ඇඟීම නොදකිමි. මට මානය නැත. මම සාමණේරයන් පටන් කොට සියලු භික්ෂු සංඝයා කෙරෙහි ගෞරවසිත ඇති කරමි. මින් ඒකාසංඛ්‍ය කල්ප ලක්ෂයකට අපරිමේය කල්පයකට පෙර අගසව් බව පිණිස යම් කර්මයක් රැස් කළෙමේද මම ඒ ශ්‍රාවක භූමියට පත්වීමි. ආශ්‍රවශ්‍රය නම් වූ නිවනට පැමිණියමි. මාගේ ක්ලේශයෝ දමන ලද්දාහුය. සියලු භවයෝ සමූහණය එනම් විනාශ කරන ලද්දාහුය. හස්ති රාජයෙකු මෙන් බැඳුම් සිඳ ආශ්‍රව රහිතව වෙසෙමි. බුද්ධ ශ්‍රේෂ්ඨයන් වහන්සේගේ සමීපයට මාගේ යහපත් පැමිණීමක් විය. ත්‍රිවිද්‍යාවෝ පමුණුවන ලද්දාහු බුදුරජාණන් වහන්සේගේ සසුනද කරන ලදී. මේ සිව්පිලිසිඹියාවෝද අෂ්ට විමෝක්ෂයෝද ෂඩ් අභිඥාවෝද සාක්ෂාත් කරන ලදී. බුදුරජාණන් වහන්සේගේ සසුනද කරන ලදී. මහා මොග්ගල්ලාන තේරාපදානය නිමි. කුද්දක නිකාය තේරාපදානය, බුද්ධාපදානය 3, මහා කාශ්‍යප තේරාපදානය. තාදී ගුණ එනම් අටලෝ දහමෙහි නොසලෙන ගුණ ඇති පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයෙහි ලෝකනාත වූ ඒ පදුමුත්තර බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑ කල්හි දිව්‍ය මනුෂ්‍යයෝ ශාස්ත්‍රූන් වහන්සේට පූජා කෙරෙත්. ජන සමූහයා ඔද වැඩි සිත් ඇත්තාහු අතිශයින් ප්‍රමුදිත වූහ. ඒ බොහෝ සංවේගයන් පවත්නා අතරෙහි මට ප්‍රීතියක් ඇති විය.
නෑමිතුරන් කැඳවා මහාවීර වූ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑසේක ඒකාන්තයෙන් පූජාවක් කරමු යන මේ වචනය කීමි. ලෝකනාථ බුදුරජාණන් වහන්සේ විශේෂෙහි පින් රැස් කිරීම කරන්නෙමු යයි ඔවුන් පිළිවදන් දී මා සතුටු වැඩියක්ම ඇති කළාහුය. රියන් 100ක් උස්වතනු තොරණක් මැනවින් කොට රියන් 150ක් පමණ පැතුරුණු විමානයක් ගොඩනංවන ලදී. එම ප්‍රාසාදයේහි සිත්තම් කරන ලද තාලාවචරයන් එනම් හේවිසිකරුවන් කරන කොටගෙන විසිතුරු කොට සිය සිත උපදවා උත්තම චෛත්‍ය පිදීය. ඇවිලගත් ගිනි කඳක් මෙන්ද පිපියා වූ ශ්‍රේෂ්ඨ සල් රුකක් මෙන්ද අහසේ විදුලිය මෙන්ද සිවුදිග බබළුවමි. මම එහි සිත පහදවා බොහෝ කුසල් කොට පෙර කරන ලද කුසල කර්මයේ සිහි කොට තවතිසා දෙව්ලොව උපනිමි. යදු දහසක් අශ්වයන් විසින් උසුලන ලද දිව්‍ය යානයට නැගුණේ වෙමි. මාගේ උස් වූ භවනය උඩට නැංගේය. දහස් ගණන් කුළු ගෙවල් තනි රණින් කරන ලදහ. එම කුළු ගෙවල් ස්වකීය දීප්තියෙන් සියලු දිගුන් බබළුවමින් දිලිසෙත්. පద్මරාග මාණික්‍යමය වූ අඤ්ඤ වූ දොරටුද ඇත්තාහ. එකල්හි එම දොරටුද සෝභාවෙන් හාත්පස සිවුදිගම බබළුවත්. පුණ්‍යකර්ම බලයෙන් හටගත් මැනවින් නිර්මිත මිනිමුවා කුළුගෙවල් හාත්පස දස දිගින් බබළුවත්. බබලන්නා වූ මවුන්ගේ ආලෝකය අධික විය. සියලු දෙවියන් ඉක්මවීමි. මේ පුණ්‍යකර්මයාගේ ඵලයයි. කල්ප හැට දහසක් මුළුල්ලෙහි උබ්බද නම් වූ ක්ෂත්‍රියෙක් සිව් මහා සයුර හා සිව් මහා දිවයින කෙළවර කොට ඇති පෘථිවියට අධිපති වූයේ සතුරු රජුන් ජයගන්නා සුළුව මම විසීමි. එසේම භද්‍ර කල්පයෙහි තිස් වරක්ම මහා බල ඇති සක්විති රජවීමි. ස්වකීය පුණ්‍යකර්මයන් පුණ්‍යකර්මයන්හි ඇලුනේම වීමි. එහිදී මාහට දිගින් සූවිසිරියන් වූ පළලින් දොළොස්රියන් වූ විදුලියක් වැනි වූ භවනක් උස්ව පැන නැංගේය. විශාල පවුරු හා තොරන් ඇති දිගින් යොදුන්ද දිගින් යොදුන් පන්සීයක් වූද පළලින් ඉන් අඩක් වූද තවතිසා වාසින්ගේ දෙව්පුරය වැනි ජන සමූහයාගෙන් ගැවසීගත් රම්මක නම් නගරයක් විය. යම්සේ හිදි ගුලාවෙහි බහන ලද පස් විස්සක් හිදිකටු ඔවුනොවුන් ගෑවෙත් එය එකල්හි ගැවසී ගත්තේ වේ. එසේම මාගේ උතුම් වූ රම්මක නගරයද හස්ති අශ්ව රථයන්ගෙන් පිරී ගියේ නොයෙක් මිනිසුන්ගෙන් හැමකල්හි ගැවසී ගත්තේ විය. එහි සම්පත් අනුභව කොට මිහිරි රසද වී යලි දේවත්වයට ගියේ මාගේ අන්තිම භවයෙහිද කුලවත් භව ඇති විය. මහත් වූ රුවන් සමූහ ඇති බමුණු කුලයෙහි උපන්නේ අසූ කෝටියක් හිරණ්‍ය සම්පත් හැරදමා පැවිදි වීමි. මාගේ ක්ලේශයෝ දවන ලද්දාහුය. යම්සේ හර කැමැත්තා වූ පුරුෂයෙක් තෙමේ කෙසල් ගසක් කපා පලන්නේද හෙතෙම එහි හරයක් නොලබන්නේය. එහි හරයකින් තොර ගසකි. එසේම ලෝකයේහි තීර්ථකයෝද නානා දෘෂ්ටිකත් බොහෝ දෙනාද නිවනින් හිස් වූ ඕම වෙති. හරයෙන් හිස් වූ කෙසල් ගස්මිනි. අන්තිම භවය පැමිණි කල්හි මම බ්‍රහ්ම බන්ධු හෙවත් බ්‍රාහ්මණ කුලයෙහි උපන්නෙක් වෙමි. මහත් වූ බෝගස්කන්දේ හැර අනගාරිය නම් ශාසනයෙහි පැවිදි වීමි. බුදුරජාණන් වහන්සේගේ සසුනද කරන ලදී. මහා කාශ්‍යප තේරාපදානය නිමි.